සුමුදස්නක් ඒවා සිල්ව දෙනාට මෙන්න අපේ සතුමන්ත හාමුදුරුවෝ සහ සුමුසාහාමුදුරුවන්සේගේ වගේම ආචාර්ය පොතන චන්ද්‍රකීර්ති මහතාගෙන් සහ පැමිණි සිල්වන්තගේ අවසර අද දිනේ සුපුරුදු පරිදි සෑම සතියකම සිද්ධ වෙන චීන ඉතිහාසය සංස්කෘතිය සහ දාර්ශනික පොතේ දේශනාවලදී අද 16 වෙනි දේශනාව අපේ ආචාර්ය චන්ද්‍රකීර්ති මහත්මයා ආරම්භ කරපු මේ දේශනාවලදී අපි එක දිගටම මේ දේශනාවල සිදුවෙන්න අද 16 වෙනි දේශනාව. අද දේශනයත් අපේ වරුණ මහත්මයාගේ දායකත්වය ලැබෙනවා වර්තමාන තමයි මේ දේශනය මූලික ආරම්භක දේශනය ඉස්සරහ. එතකොට අද අපි කතා කරන්න යන්නේ සුභාෂිතයෙන් හරිමඟට. ඒක චීන භාෂාවෙන් තීසුයි කියන පොත. ඒ කියන තීරක වචන 28ක් පිළිබඳව අපේ වර්තමාන අද අපිට හැඳින්වීමක් කරනවා සහ ඒ පිළිබඳව විස්තරයක් කරනවා. එතකොට මේ තීසුයි කියන එක පිළිබඳව ඊට වර්තමාන දේශනාවේ අනතුරුව අපේ චීනයේ එතුමන් ඒ සම්බන්ධයෙන් දීර්ඝ විස්තරයක් සිදු කරනවා. ඒ දෙකටම අපිට අද සහභාගී වෙනවා. එහෙනම් ප්‍රථමයෙන්ම ඉතාමත් ගෞරවයෙන් අපි ආරාධනා කරනවා ආචාර්ය පරණ චන්ද්‍රකීර්ති මහතාට ඒ තුමාගේ දේශනය අපිට සිදු කරනවා. හැමදෙනාගේම අවසරයි අද අපි විදිහට අපේ 16 වෙනි දේශනය අපි දැන් සයන කාලයක් මේක කරගෙන ඇවිල්ලා තියෙනවා. මේ අතර මට දේශනේ කහමාරකට විතර සහභාගී වෙන්න බැරි වුණා. මේ නම් පුළුවන් තරමින් අපි මේ වැඩේ කරගෙන ආවා. එතකොට අද ප්‍රධාන අදහසක් තමයි මේ චීනයේ පැරණි අධ්‍යාපන ක්‍රමය ගැන කියද්දී ළමයිට යම්කිසි දැනුම දෙන්න පාවිච්චි කරපු සාම්ප්‍රදායික පොත් තියෙනවා. එතකොට ප්‍රධාන පොත් තුනක් ගැන කලින් දවසක දේශනාවේදී අපේ රත්මන්ත හාමුදුරුවෝ කිව්වා. එකක් තමයි මේ තීසකුයි කියන පොත. ඒක අපි නම් ඉතින් කල යුතු නොකල යුතු දේවල් ගැන ඉතාමත් සරලව කියලා තියෙන පොත. ඊට පස්සේ තව පොතක් තියෙනවා සංසකින් කියලා කියන අපූර්ව තුනේ ප්‍රකරණය කියලා කියන්නේ අපූර්ව මේ තුනේ තමයි ගොඩාක් ඒවා ලියලා තියෙන්නේ. එහෙම පොතක් තියෙනවා සංසකින් කියලා පොතක්. තව පොතක් තියෙනවා කියන්සර්වන් කියලා. ඒකේ තියෙනවා අපූර්ව 1000යි පොත කියලා. මේ කියන්සර්වන් කියන එක නම් ඉතාමත්ම ශ්‍රේෂ්ඨ පොතක්. ඒකේ ප්‍රබන්ධය පැත්තෙන් ගත්තොත් මොකද අපූර්ව 4 පේලි 250කට ලියලා තියෙනවා. ඒ එක අකුරක්වත් නැවත කියවෙන්නේ නැහැ. හරි. කියන්නේ එක අකුරක් නැවත නොකියන විදිහට අකුරු 1000ක් වුණා පොතේ තියෙන අකුරු 1000. ඒ එකක්වත් අය රිපීට් වෙලා. කියන්නේ එක අකුරක් දෙපාරක් කියලා. අකුරු වචන. කියන්නේ චීන භාෂාවේ චීන අකුරු කියන එක. චීන අකුරු වලින් තියෙන්නේ චීන අකුරු 4 ඒවා. අකුරක් කියන වචනයක් වෙන්න පුළුවන් වචනික කොටසක් වෙන්න පුළුවන්. චීන අකුරක් කියන එක වචනයක්ම විය යුතු නැහැ. සමහරකට වචනයක් සමහරකට වචනික කොටසක් වෙන්න. නමුත් අපි සාමාන්‍යයෙන් කියද්දී මේවා නැවත කියනවනේ. මේ පොතේ විශේෂත්වය තමයි නැවත කීමක් නැහැ. එක අකුරක්වත් නැවත නොකිය අකුරු 1000කින් අකුරු 1000 පොත කියලා. හරිද? ඒක ළමයි විසින් පාඩම් කරගන්න ඕන පොතක්. එතකොට මේ විදිහේ පොත් තුනක් ප්‍රධාන වශයෙන් තියෙනවා. එකක් තමයි ඔය මේ සංසකින් කියන එක. ඊළඟට මේ අපි හතරක් තියෙනවා. අනිත් එක තමයි මේ අර දක්ව වාසගම් 100ක් කියන එක. වාසගම් කියන්නේ පැහැදිලි කියලා කියන වාසගම් 100ක් කියන්නේ ගොඩක් කියන අර්ථයෙන්. මගේ කල්පනාවට හැටියට වාසගම් එකේ 507ක් තියෙනවා. 507න් 441ක් තියෙන්නේ තනි අකුරේ වාසගම්. තව 66ක් තියෙන්නේ අකුරු දෙකේ වාසගම්. මොකද මේ චීන භාෂාවේ සමහර වාසගම් තියෙන අකුරු දෙකේ වාසගම් තියෙනවා. සල්මා කියලා තියෙනවා, ඕයන් කියලා තියෙනවා අකුරු දෙකේ වාසගම්. අකුරු දෙකේ වාසගම් තියෙනවා, අකුරු එකේ වාසගම්. ඒක 441ක් තියෙන තනි අකුරේ වාසගම්. 66ක් තියෙන්නේ අකුරු දෙකේ වාසගම්. මේ විදිහේ තියෙන පොතක් තියෙන එක අපේ නිකන් නම් පොත වගේ. නම් අපේ නම් පොතේ තියෙන ගම්. ඒකේ තියෙන්නේ චීනයේ තියෙන සියලුම වාසගම් තමයි ඒකේ. ඒකට ඒ වාසගම් ටික කියවන යන කෙනාට චීනයේ සම්පූර්ණ වාසගම් ගැන සාමාන්‍ය පොඩි ළමයෙක්ට දැනුමක් ඇති වෙනවා.
එතකොට මේ ටීසර් කියන පොතේ තියෙන්නේ ළමයෙක් විසින් කළ යුතු දේවල් කොහොමද මොනවාද ටිකක් සිරි මාදම වගේ නිකන් කරන්න ඕන දේවල් වැඩිහිටියන්ට ගන්න ඕන. ඒ කියන්නේ ඒ වගේ වැඩිහිටියන් නම කියලා කතා කරන්න එපා. වැඩිහිටියෙක් නැගිටින්න ළමයා අනිවාර්යෙන් නැගිටින්න ඕන. වැඩිහිටියෙක් වාඩි වෙලා ඊට පස්සේ ළමයා කිව්වොත් ඔයා දැන් වාඩි වෙන්න කියලා අන්න ඒ වෙලාවට වාඩි වෙන්න ඕන. වැඩිහිටියෙක් කතා කරාම මෙහෙ ඉන්න කියලා මම තව ටිකකින් නම් ඒව කියන්න බෑ කියපු ගමන් එන්න ඕන. අන්න එහෙම මේ තෝදන්න ඕන වැසිකිලි ගිහිල්ලා ඊළඟට කියන ඒවා කරන්න ඕන රට හොදන්න ඕන ඔහොම කතන්දර ගොඩක් තියෙනවනේ ළමයි කිසිම කල යුතු දේ. ඒව තමයි මේ පොතේ තනි කරම කියලා තියෙන්නේ. ලොකු කියන්නේ පොත. අද ඔයගොල්ලෝගේ අතට දීලා තියෙන මේ පොතේ ඒක සිංහල පරිවර්තනයක් සරලව කරපු සිංහල පරිවර්තනයක් තියෙන්නේ. එතකොට ඒක කරලා තියෙන ඔය නාගානන්ද බෞද්ධායන කියන කියන්නේ ඒ අය විශ්වවිද්‍යාලයේ ඒගොල්ලෝ විසින් තමයි ඒක කරලා තියෙන්නේ. ඉතින් ඒ යාත්‍රෙන් ගත්තම මේ සිංහල අදහස මේකෙන් දැනගන්න ඕන එක පැත්තකින් ගත්තා. නමුත් මට හිතෙන විදිහට මේ වගේ පොතක් පරිවර්තනය වෙන්න ඕන කවි. අපිට ඔය ලෝවැඩ සංග්‍රහව සුභාසිතේ වගේ පරණ අපේ කවි පොත් තියෙනවා. එහෙම කවියෙන් පරිවර්තනය කරොත් තමයි මේක හොඳ. එතකොට මේ පොත පටන් ගන්නෙම මුනිවරයා මෙහෙම කියලා තියනවා කියන අදහස. මුනිවරයා කියන්නේ කවුද? අපේ කුංගුරු. කුංගුරුතුමා තමයි මෙහෙම කියලා. හැබැයි මේ පොත ලියලා තියෙන්නේ ක්‍රිස්තු වර්ෂ 1700 දී විතර. ඒ කියන්නේ කුංගුරුතුමාගෙන් අවුරුදු 2200ක විතර පස්සේ හිටපු මහත්ෙක් මේ පඬිවරයෙක් තමයි කියලා. එතකොට එතුමා කියපු දේ තියනවා කියලා කියනවා. එතකොට මේකට පදනම් වෙන්නේ අපේ කුංගුරුතුමාගේ සුභාසිත කියන පොත. අපේ සුමනසාර හමුදුර පරිවර්තනය කරා කම්පියුටර්ගේ ආදරේ. ඒ පොතේ පළවෙනි වර්ගයේ 6 වෙනි සුභාසිතය. ඒ තියෙනවා මේ ළමෙක් කොහොමද හැසිරෙන්න ඕන කියලා ගෙදරදී දෙමෝපියන්ට අවනත වෙලා පාරට ගියාම පිටදී මිත්‍රයෝ බාහිර අයත් එක්ක කොහොමද ගනුදෙනු කරන්න ඕන කොහොමම කරලා අන්තිමට මේ දේවල් හරියට කරන කෙනාට තව වෙලාවක් තියෙනවා නම් ඉගෙන ගන්න එක. හරි ඉගෙන ගන්න එක කියන්නේ පොතේ කියන එක අංක එක නෙවෙයි. හරි අර දේවල් හරියට කරන මිනිහට තව වෙලාවක් තියෙනවා නම් තමයි පොතපත් කියවලා ඉගෙන ගන්න ඕන කියලා කියන කතන්දරය. අන්න ඒ අදහස පදනම් කරගෙන තමයි මේ පොත ලියන්නේ. එතකොට මම කියන දේ තමයි අද මේ සුභාසිතේ කියනකොට මම කතා කරන්නේ නැහැ මේ තීසකුයි කියන පොත ගැන. හරි මේ ළමා වතාවේ මතරේ පොත ගැන මම කියන්නේ නැහැ. ඒ පොතට පදනම් වෙච්ච පොත මොකද්ද සුභාසිත. එතකොට මේ සුභාසිත කියන පොතේ තියෙනවා කීවර්ඩ්ස් අපි කියන්නේ මොනවාද ඒවට කියන්නේ මුඛ්‍ය පද සාමාන්‍යයෙන් 28ක් අඳුර ගන්න පුළුවන්. මම බලාගෙන ගියා මට දෙන්න ඒ විදිහේ 28ක් තියෙනවා. කොට අන්නේ 28 මොනවාද කියන එක තමයි මම කියන්නේ. හරි. එතකොට සාමාන්‍යයෙන් අපි මෙච්චර කාලයක් මේ කරගෙන ආපු විස්තරේ දැන් දන්නවා. මේකේ මේ ගත්තම අපි දැන් පටන් ගත්තේ මේ ලෝකෝපත්ති කතා කියලා පංකු ගැන කියලා පල්මුණිම හිට මුනිවරයෝ 3 දෙනා ගැන කියලා පහවි රාජ්‍යයේ වංශය ගැන කියලා සියා යුගයේ සංයුගයේ චෝ යුගයේ ගැන පොදුවේ කතාව පටන් ගත්තා. ඊට පස්සේ අපි කිව්වා මේ චෝ යුගයේ බටහිර චෝ යුගයේ නැගෙනහිර චෝ යුගයේ කියලා දෙකට බෙදෙනවා. බටහිර චෝ යුගයේ කතාව කියලා ඉවර කරා. නැගෙනහිර චෝ යුගයේ ගත්තම ආයි දෙකට බෙදෙනවා. සරසා වසන්ත කාලේ යුදවතුන් රාජ්‍යයේ කාලේ කියලා දෙකට බෙදෙනවා. එතකොට අපි දැන් ඉන්නේ මේ සරසා වසන්ත කාලේ තව වසන්ත සහ සරත් කාලේ අවසාන හරිය තමයි අපි ඉන්නේ. එතකොට මේ කාලේ තියෙන විශේෂත්වය තමයි අධිරාජ්‍ය හොඳටම දුර්වලලා මැද්දට වෙලා ඉන්නවා කමයා වගේ. ආදිපාදවරු තමන්ගේ බලය වැඩි කරගෙන මේ පළාත්වල සමහරු මහාධිපාදයා වෙලා මේ මුළු රටම පාලනය කරනවා වගේ තත්ත්වයක් තමයි තියෙන්නේ. මේ 476 පස්සේ ගත්තම යුදවතුන් රාජ්‍යයේ කාලේ ඇති වෙනවා. එතෙන්දී වෙන දේ තමයි අර කලින් ආදිපාදෝ කියා හිටපුවම තමන් රජවරු බවට කියලා ප්‍රකාශයට පත් කරනවා. එතකොට මේක 476 දී එක සැරේම මේ යතුරකින් දොර ඇරියා වගේ එක දවසින් වෙච්ච එකක් නෙවෙයි. අපි නිලාරම්භය 476 දී වටේ ඉඳලා අවුරුදු 20ක් 30ක විතර කාලයක් ගත වුණා. එක එක්කෙනා තමන්ගේ රජකම ප්‍රකාශ කරනවා. ඒ සාමාන්‍යයෙන් 450 විතර වෙනකොට මේ වැඩි සම්පූර්ණ බවටපත් වෙලා අන්තිමට මේක රටවල් 7ක් විදිහට සංවිධානය වෙලා එක මරා ගන්න තත්යකටපත් වුණා. ඒකට මේ හතෙන් ප්‍රධාන එකක් තමයි බටහිරම තිබ්බේ චීන් කියන රාජ්‍යය. ඒකට චීන් කියන රාජ්‍ය විසින් අනිත් රටවල් 6 සම්පූර්ණයෙන්ම නැති කළා. ක්‍රිස්තු පූර්ව 256 වෙනකොට අර මැද්දේ බඹයා හිටපු වගේ හිටපු අධිරාජ්‍යවත් පන්නලා දාලා පයින් ගාලා එළියට දාලා ඒකත් නැති කරලා 221 වෙනකොට මුළු චීනයම එක්සේසත් කරා. එතකොට මෙන්න මේ කාලය තුල වෙච්ච දෙයක් තමයි
අර චෝයුගේ ඒ දක්වා හිටපු මහා පඬිවරු ඒ අය අධිරාජ්‍යයේ මැද්දේ හිටපු අමාත්‍යංශ ඒවට සේවය කරමින් හිටපු පඬිවරු අධිරාජ්‍ය දුර්වල වෙනකොට අපි කිව්වා ඒ අය විසිරිලා ගියා. විසිරිලා ගිය අය තම තමන්ගේ නීති දෙපාර්තමේන්තුවට සම්බන්ධ අය නීති නීති ගුරුකුලයට මුල් වුණා. ඊට පස්සේ ඔහොම එක අය අධ්‍යාපනයට සම්බන්ධ අය මේ අධ්‍යාපන ගුරුකුලයට මුල් වුණා මේ ලෝකියා කියන මේ කොමුතුමාගේ පැත්තට ඔහොම අපි එක කතන්දර ගොඩක් කියනවා. එහෙම වෙච්ච පිරිසක් තියෙනවා. ඉතින් මේ ඔතන වාගේ පොත නිකන් තමන්ට දීලා තියෙනවා. එතකොට එහෙම මේ කම්පිය විසින් වෙන වෙනම ගුරුකුල හදාගත්තා. මේ කතන්දරේ අපි දන්නවා. එතකොට මේ සරත් සහ වසන්ත කාලයේදී මේ විදිහ ආරම්භ මහා ගුරුවරු ඇති වුණා. අපි කියනවා මේ තාව එදා අපි කතා කරා ලවතුමා, ඊට කුංගුරුතුමා, ඊළඟට මේ යුද කලාවේ ගත්තොත් එහෙම මේ සුම්තුමා, අපි කියන සුන්සත් කියලා සුම්තුමා, ඊළඟට නීති ගුරුකුලයේ ගත්තොත් එහෙම පොන්චුන් වගේ අය, ඒ වගේ ගොඩක් අය කාලේ බිහිවු. ඒ යුදවැදුරු රාජ්‍ය කාලයේදී ওই ගුරුකුල ගොඩාක් හැදිලා ඒ අය කෙනෙක් එක්ක වාද කරන මහා කාලයක් ඇතුණා. අපි තාම මේ අවසාන කාලයට ඇවිල්ලා නැහැ. එතකොට කුංගුරුතුමා ගත්තොත් එහෙම අපි දන්නවා ක්‍රිස්තුපූර්ව 552 දී විතර ඉපදිලා 479 වගේ කාලෙ වෙනකොට මා මිලෙදියා. එතකොට මේ අවසාන කාලයේදී එතකොට මේ කුංගුරුතුමා ගැන අපි දන්නා සාමාන්‍ය ඉංග්‍රීසියෙන් කියන්නේ මේ කම්ෆියුසියනිසම් කියලා කියන්නේ. නමුත් අපි කියන්නේ ඒක මේ ඉංග්‍රීසි ආයේ බටහිර අය හදපු වචනයක්. මේක චීනයේදී කියන්නේ රූ කියලා. රූ කියලා කියවම තමයි මුදු මොලොක් වගේ අදහසක් තියෙන්නේ. එතකොට අපිට මේකට මේ කුංගුරුතුමාට කලින් ඉඳලා පැවතෙන ඒවා. මේක මම හිතන්නේ මුදු මොලොක් කියලා කියන එකෙන් අදහස් කරන්නේ ගොඩක් වෙලාවට අර නීතිය වගේ තද නැහැ. කියන්නේ මේ සිරිපිරිතන තමයි පාලනය වෙන්නේ. නීතිය වගේ තදින් පාලනය කිරීමක් නෙවෙයි. එතකොට මේවා තමන්ගේම ඉගැන්වී නෙවෙයි, තමන්ගේ නිර්මාණ නෙවෙයි, තමන්ගේ කලින් ඉඳලා පැවතෙන ඒවා නැවත කියන්නේ කියලා කුංගුරුතුමාම කියලා. මේවා එතුමාට කලින් ඉඳලා පැවතෙන ඒවා. ඉතින් මේවා හොඳින් සංස්කරණය කරලා පෙළගස්වලා විශාල ගෝලියෝ පිරිසක් හදලා කරපු එක තමයි කුංගුරුතුමාකින් වෙච්ච සිද්ධිය. ඉතින් මේ හිටපු චීනයේ පහළ වෙච්ච කියන්නේ ප්‍රමුඛතම ශ්‍රේෂ්ඨම ගුරුවරයා විදිහට එතුමා හඳුන්වන්න පුළුවන්. එතුමා විසින් ගෝලියෝ 3000කට වඩා වැඩි ප්‍රමාණයක් හැදුවා. ඊළඟ මේ ගෝලියෝ හදද්දී අපේ සුන්දරාමුළු කිව්වා මේ අර වංශවත් අය නෙවෙයි දුප්පත් අය අතරින් තව මිනිස්සු ඕන කෙනෙක් සම්බන්ධ වෙන්න අවස්ථාවක් දුන්නා. මේ සඳහා ගෙවීම කරන්න විවිධ ක්‍රම හඳුන්වලා දුන්නා. සල්ලි තියන අය සල්ලි වලින් ගෙවනවා. සල්ලි නැති කෙනෙක්ට පුළුවන් ඇවිල්ලා මේ පාසලතු ගාලා දීලා ඒ වගේ සේවයක් කරලා දීලා ගියාම මොන හරි යමතර Tamanට කරන්න පුළුවන් දෙයක් කරලා දෙන්න. ඒක තමයි මුදල්. ඉතින් ඒ වගේ ක්‍රමයක් හඳුන්වලා දුන්නා. ඉතින් ඕන කෙනෙක්ට එතෙන්ට සම්බන්ධ වෙන්න පුළුවන් වුණා. එතකොට මේකට මේ කම්ෆියුසියානුවාදය කියලා කියන්න බෑ. මොකද එතුමාට කලින් ඉඳලා එන එකක්. නමුත් ඉංග්‍රීසියෙන් ඒක කියනවා. ඉතින් ඉංග්‍රීසියෙන් කියන එක ආයෙ මොකද ඒක වෙනස් කරන්න ඕනේ නැහැ. මොකද ඒක රෙජිස්ටර් වෙලා ඉවරයි. ඒකට ආයෙ රූයිසම් කියලා කියන්න ඕන නැහැ. ඒකේ තේරුමක් නැහැ. මොකද කම්ෆියුසියනිසම් කියලා මේක එහෙමනේ හැමෝම දන්නේ. නමුත් සිංහලෙන් අපි මේක හරියට රෙජිස්ටර් වෙලා නැති හින්දා මේකට මම නම් කියන්නේ මේ ඉගැන්වීමෙන් වල කියන මූලික කාරණා දෙකක් තියෙනවා. එකක් තමයි මිනිසුන්ගේ ගුණවත් වෙන්නේ. ඊට වඩා සිරිත් පිරිත් හොඳට අනුගමනය කරන්න. එතකොට ගුණවත් බව සිරිත් පිරිත් අනුගමනය කිරීම කියන කාරණා දෙක ගත්තම මම යෝජනා කරන නම තමයි මේකට අපිට ගුණ සිරිත් වාදය කියලා කියන්න පුළුවන්. එතකොට ඒ අදහස අංග සම්පූර්ණ කියවෙනවා කියන තමයි මගේ අදහස. එතකොට මම කුංගුරුතුමා ගැන අමුතුවෙන් කියන්නේ නැහැ. මොකද අපේ මේ සුමන්තරහමරගේ පොතේ එක ගොඩක් කියලා දෙනවා. උන්වහන්සේලා විසින් කරපු දේශනවලදී මේ කාරණේ පැහැදිලි කරා. ඉතින් පුද්ගලයෙක් විදිහට එතුමාව හඳුන්වා දීම මම කරන්නේ නැහැ. නමුත් මේ සුභාසිත පොතේ උන්වහන්සේ පරිවර්තනය කරලා තියෙනවා. මෙතෙන්දී අර මාත්මයකින් මටත් ටිකක් හිතාගන්න ඕන හින්දා තමයි නෑ මාත්මයේ පැත්ත ටිකක් ඉගෙනගෙන තියෙනවා. මගේ දැකීම මොකක්ද කියන එක කියන අදහසින් මේ සුභාසිත පැත්තේ පොඩි දෙයක් මම කියනවා. මම කියන දේ තමයි සුභාසිතේ පරිවර්තනයක් මම ඉදිරිපත් කරන්නේ නැහැ. නමුත් සුභාසිතයේ ඇතුලේ මුඛ්‍ය පද ගණනාවක් තියෙනවා. මම අඳුරගත්ත විදිහට 28ක් විතර තියෙනවා. ඒ 8 තමයි මම කියන්නේ සුභාසිත පොත ගත්තම මහා හුඟක් මූල පොතක්. මේක පදනම් කරගෙන ගොඩාක් දේවල් ඉස්සරහට නිර්මාණය වෙලා තියෙනවා. අද කතා කරන තීසකුයි කියලා කියන්නේ මේක පදනම් කරගත්ත පොතක්. එතකොට මේක තනි ලේඛනයක් විදිහට ගත්තොත් මේක තේරුම් ගන්න අමාරු නැහැ. මේක ඇතුලේ ලොකු සන්දර්භ තියෙනවා, කතන්දර තියෙනවා, චරිත තියෙනවා, සිද්ධි තියෙනවා. ඒ සිද්ධි චරිත නැතුව මේක තේරුම් ගන්න බෑ. නමුත් ඒවා කියන කාලේ ආයෙත් ඒක ප්‍රශ්නයක් නෑ. මොකද දන්නවද? දන්න දේවල් ගැන කියලා. ඉතින් ඒ කිව්වම ඒක දක්වලා කොටා ගොහොම කිව්වම දැන් ඉන්න අයට තේරෙනවා. තව අවුරුදු 2000ක් විතර ගියම තේරෙන්නේ නැහැ. හරි. මේ සන්දර්භය දන්නේ නැහැ. ඒකෝට මේ සන්දර්භය
නැතුව තමයි මේක කියලා තියෙන්නේ. ඉතින් ඒ හින්දා අපේ යුතුයකමක් තමයි අපිට පුළුවන් තරම් මේ සංදර්භය ඇතුළේ තේරුම් ගන්න එක. අපි මේ දක්වා කතා කරපු ඉතිහාසය තුළ ඒසියා යුගයේ සංයුගය පරණ අධිරාජ්‍යෝ පස් දෙනා ඔහොම ආවම අපි දැන් මේ සංදර්භයේ සෑහෙන දුරකට අඳුරගෙන තියෙනවා. මේ සංදර්භය ඇතුළේ මේක තේරුම් ගන්න පුළුවන්. තොට මේ පොතේ ස්වභාවය ගත්තොත් එහෙම මේකේ තියෙන දෙයක් තමයි මේ ගුරුතුමා සහ ශිෂ්‍යයෝ අතර ඇතිවෙච්ච සමහර ඒ ගුරුතුමා කියපු අදහස් සමහර වෙලාවට එතුමාම කියපු අදහස් මේක ප්‍රධාන වශයෙන් වැඩි හරියක් තියෙන එතුමා කියපු අදහස්. ඊළඟට මේ එතුමා මොන දීපු ඇතම් සිදුවීම් ආශ්‍රයෙන් කරපු ප්‍රකාශ තියෙනවා. ඒ ඔහුගේ ස්වභාවය යම් ප්‍රමාණයකට කියවෙනවා. ඊළඟට ඔහු සහ ඔහුගේ ශිෂ්‍යයන් අතර ඇතිවෙච්ච සංවාද තියෙනවා. ඊළඟ සමහර ඒවා යාගේ ප්‍රධාන ශිෂ්‍යයෝ විසින්ම කියපු ඒවා තියෙනවා. මෙන්න මේ කාරණා තමයි මේ පොතේ තියෙන්නේ. දැන් ත්‍රිපිටකය ගත්තත් ත්‍රිපිටකයේ තියෙන ඔක්කොම බුදුහාමුදුරු විසින් දේශනා කරපු ඒවා නෙවෙයි. දැන් දීඝනිකායේ මහාවග්ගයේ තියෙන පායාසි රාජාන්‍ය සූත්‍රය ගත්තොත් මේක කුමාරදාසගේ මහාමුදුරුවෝ සහ පායාසි රාජාඥය අතර ඇතිවෙච්ච කතන්දරයක් කියන්නේ මේ බුදුහාමුදුරුවගේ සම්බන්ධයක් නැහැ කියන සම්බන්ධයක් කියන්නේ. නමුත් ඒවා පෙළ විදියට පිළිගන්නවා යම් යම් මේක බුද්ධ භාෂිතයක් විසින් පිළිගන්න අදාළ ක්‍රයිටීරියා එකක් මේ ත්‍රිපිටකයේම කියලා තියෙනවා. බුදුහාමුදුරුවෝ විසින්ම කියලා තියෙනවා. ඒකට මිලින්ද පඤ්ඤය ගත්තොත් මිලින්ද ප්‍රශ්නය කියන එක දැන් ත්‍රිපිටකයේ කොටසක්. නමුත් මිලින්ද ප්‍රශ්නයට අදාළ සංවාදය ඇති වෙන්නේ බුද්ධ පරිනිර්වාණයෙන් අවුරුදු 200ක විතර පස්සේ. නමුත් ඒක බුද්ධ භාෂිතයක් විදිහට පිළිගන්නවා. දැන් ඉන්න ශ්‍රාවකයන් වහන්සේ නමක් විසින් කියන දෙයක් උනත් බුද්ධ භාෂිතයක් විදිහට ගන්න පුළුවන්. ඒකට අදාළ ඒ ක්‍රයිටීරියා එක ඇතුලේ කියනවා. ඒකයි සාමාන්‍ය නියම. ඒ හින්දා ඒක බුදුහාමුදුරු විසින්ම දේශනා කළ යුතු නැහැ. එතකොට මේකේ මේ තියෙන ඒවා කිව්වම ඒක නිශ්චිත කතුවරේ කියපු ඒවා නෙවෙයි අර ගෝලියෝ විසින් තමයි මේක ලියලා තියෙන්නේ. ඊට පස්සේ මේක කොහොමද මේ ලියාගත් එක ගැන සාමාන්‍ය මේ 15 වෙනි වර්ගයේ මේක අපේ සුමනදාන හඳුරෝ මේ කියපු වචනේ ඉතාමත් වැදගත් මේ අපේ පරිසරය ඇතුළේ මේක වර්ගය කියලා. මොකද මේක වර්ග 20ක් තියෙනවා. ඒකට 15 වෙනි වර්ගයේ 6 වෙනි සුභාෂිතයේ කියන මේ සුල්කන් කියන ගෝලයා තමන් අහපු දෙයක් ඒ සාටකයේ ලියාගත්තා. ඒ වෙලාවේ ගුරුතුමා කියපු දේ දැක විදිහට එයා තමන්ගේ දැන් කියන වකරි පටියක ලියාගෙන. ඒකට ඒ ලියාගත්ත කාලය ගැන අපිට සාමාන්‍ය අදහසක් එනවා විදිය. මේකේ මම කිව්වා වර්ග 20ක් තියෙනවා. ඊට පස්සේ මේ වර්ග 20 ඇතුලේ සුභාෂිත 499ක් තියෙනවා. ඔක්කොම 499ක් තියෙනවා. මුල් කාලේ මේ වර්ග වෙන වෙනම තිබ්බා කියලා කියනවා. මේවා එකතු කරලා තනි පොතක් විදිහට තිබිලා නැහැ. නමුත් ක්‍රිස්තුපූර්ව 156 කාලේ හිටියා පඬිවරේ උන් අංකෝ කියන්නේ එතුමාගේ ඒ පරපුරේ පැවතගෙන යතුන් අරියතුන් ඒකේ උන් අංකෝ කියලා මේ පඬිවරේ කිව්වා. එතුමා තමයි මේ 20 එකතු කරලා තනි පොතක් බවට මේකපත් කරලා තියෙනවා. ඊට පස්සේ හාන්යුගයේදී මේ නියෝගයක් ලැබුණා අවුරුදු 8 කියන්නේ ඉගෙන ගන්න ළමයි විසින් වයස 8 සම්පූර්ණ වෙන්න කලින් මේ පොත මේ වනපොත් කරන්න ඕන කීවලා සම්පූර්ණ කරන්න ඕන කියලා. ඉතින් මේකට ඊට අමතරව මේක පැහැදිලි කරන මොකද අර ඇතුලේ සංදර්භය දැන් තේරෙන්නේ නැහැ පහුවෙනකොට ඒ දැන් අර පරණ කතා. ඒකට මේකට අටුවා ලියවෙන්න. පස්සේ කාලේ අටුවා ගොඩාක් මේකට ලියවිලා තියෙනවා. ඉතින් ඒ අටුවාත් බලලා තමයි අපිට තේරුම් ගන්න පුළුවන් මේ මොකක්ද කියලා. අපි දැන් මේ වෙන ග්‍රහ ලෝකෙක ඉන්න මිනිස්සු. ඒකට අපිට මේවා ඔක්කොම තේරුම් ගන්න මේ පරිශ්‍රණ කරපු අයගේ උදව්ව අරම ගොඩාක් ඕනේ. ඉතින් ඉංග්‍රීසියෙන් පරිවර්තන ගොඩාක් තියෙනවා. ඉංග්‍රීසි පරිවර්තන වර්ග දෙකක් තියෙනවා ප්‍රධාන වශයෙන්ම ඉංග්‍රීසි ජාතිකයෝ විසින් මේක කියවලා ඉගෙනගෙන පරිශ්‍රණ කරලා ඉංග්‍රීසි අය විසින්ම ලියුවා. තව සමහර ඒවා කියනවා චීන අය ඉංග්‍රීසි දන්න චීන අය විසින් මේක ඉංග්‍රීසියට පරිවර්තනය කරනවා. ඉතින් මට අපි සාමාන්‍යයෙන් මම කැමති අර චීන ඉංග්‍රීසි දන්න චීන අය විසින් ලියපු එක ගොඩක් මේ සේවනය කරන්න. මොකද ඒ අය මේකේ නියම අර්ථය හොඳින් දන්නවා. මේ තමන්ගේ දේ පහත් කරලා සලකන්නේ මේක ඒ ගෞරවය දීලා කතා කරනවා. ඉංග්‍රීසි අය බාහිර තැනක ඉඳලා ඒගොල්ලොන්ට මේවා ගැන යම් යම් විවේචන අර බුද්ධ ආගම ගැන මොනවත් එහෙමනේ කියන්නේ. ඒක වෙන විදිහට තමයි කියන්නේ. නිකන් විශ්ලේෂණයකින් කියන්නේ. ඒ ලෝක දැක්ම වෙනස්. ඒ වගේ අන්න එහෙම කියන ක්‍රම තියෙනවා. ඉතින් මේ සමහර ඒවා කිසි කැතක් නැතුව විවේචනය කරන අවස්ථාවක් තියෙනවා. අපි දැකලා තියෙන සමහර මේ මහාචාර්යවරු ඉන්න ඉංග්‍රීසියෙන් ඉගෙන ගත්තා. ඔය ආනන්ද හැමෝම බොරු කියලා. කිසි මේක නැතුව. ඇයි එහෙම කියන්නේ? බලන්න මේ මොකද්ද? ධම්මචක්කය කියලා කියනවා. ඒවා මේ රුතන් ඒකන් සම්මයන් භගවා නිගදායේ ඔහොම කතා. කළා කියනවා නිගදායේ පස්වග මහණුන්ට මේ ධර්මචක්‍රයේ දේශනා කරන වෙලාවේ ආනන්ද හැමෝම මාන වෙලා හිටින්නේ. ඉතින් එයා කොහොමද ඒවා මේ රුතන් ඒකන් සම්මයන් කියන්නේ කියලා මේක බොරුවක් කියලා කියනවා. එහෙම විවේචනය කරලා. නමුත් ඒ අය හිතන්නේ නැති දේ තමයි ආනන්ද හැමෝම අග්‍ර උපස්ථායකම බාරගත්තේ කොන්දේසිලා. මම හිතිය දැනගෙන නැති තැනක එකක් වුණා මට අහුව කියන්න.
ඉඳන් මේ සූත්‍ර හැමදේම අහගත්ත කෙනා තමයි ආනන්ද. එතකොට ඒ අහගෙන ඉන්න එතනින් තමයි එන්නේ. නමුත් අර බටහිරය මේක දිහා බලන්නේ වෙන ක්‍රමයකට. බටහිරයි තව කියනවා ඔය පද්‍යයෙන් කියන ඒවා බුදුහාමුදුරුවෝ කියවනේ. දුබා ගද්‍යයෙන් කියනවා තමයි මුල් බුදුකම කියලා. නමුත් ඒ අය අමතක කරන දේ තමයි හුඟක් මේ එක අපි කියන්නේ මොනවද එක බාහනකෝ කියන්නේ දීඝ බාහනකෝ මධ්‍යම බාහනකෝ මොකක්ද මුල් කාලේ මේ වනපත් කරලා ඉතියා උඩ බාහනකෝ ඉතින් මේවා කටපාඩම් කරලා කියන්නේ. කටපාඩම් කර ගැනීම සඳහා මේ සමහර ඒවා මේ කාව්‍යයට පෙරලන්න ඕනේ. ඒක ලේසියි. අර උපුල් ඊළඟ නැවින් ගිහින් නම් විඳ බලාරින් කොමෝර නැත්නම් පොට්ටෝ මගේ මොකක්ද කියලා ආවන්දාව හොඳට මතක තියාගන්න පුළුවන්. ඒ වගේ මේ සමහර ඒවා කාව්‍යයට පෙරලලා තියෙනවා. පස්සේ ඒකෙන් අපිට කියන්න බෑ මේක මේ අර වගේ නිගමන වලට ඉන්න බෑ. නමුත් බටහිරයේ මේවා දිහා බලන විදිහ වෙනවා. ඉතින් මේ කුඹුරුතුමාගේ කතන්දර වුණත්, ලාවතුමාගේ කතන්දර වුණත් ඒ බටහිරයේ විසින් දකින්න විදිහක් තියෙනවා. ඒක ගොඩක් විශ්ලේෂණය නිසා වෙනත් පිට ඉඳලා බලන්නේ. මම යෝජනා කරන දේ තමයි අර ඇතුලේ ඉඳලා ලියන අය ඒවා කියවන්නේ ඉංග්‍රීසියෙන් කියනකොට ඒක ඇතුලට ගිහිල්ලා. ඒකට ඒ සඳහා උදව්වක් විදිහට තමයි මම මේ මූල වචන නැත්තම් මූලික සංකල්ප මුඛ්‍ය පද 28ක් හඳුන්වලා තියෙනවා. එතකොට ඒක තමයි අද මගේ කාර්යය. එතකොට මේකේ තියෙන පළවෙනි ප්‍රධානම දේ තමයි මේ රන් කියන පදේ. මේකේ තියෙන ප්‍රධානම එකක්. එතකොට මේක සාමාන්‍යයෙන් දයාව, කරුණාව වගේ අදහසක් සරලව ගත්තොත් මේ අදහස් ඒක සාමාන්‍ය අපිට එහෙම කියන්න බෑ. ඒක භාවිතය තුළ තමයි සම්පූර්ණ අදහස අපි ගන්නෙ. මතු පිටින් ගත්තම කියන අදහස මේක නිතරම මේකේ පාවිච්චි වෙන වචනයක්. මේ ගුණසිරිත්වාදී තියෙන ප්‍රධානම එකක්. මුල් කාලේ මේ ඔය අකුරු දෙකින්ම සාමාන්‍යයෙන් කියවෙන්නේ වංශවත්තු හැඳින්වීම සඳහා කරපු වචන. නමුත් මේ ඒ කාලේ සාමාන්‍ය මිනිස්සු හඳුන්වන්න පාවිච්චි කරලා තියෙන්නේ මීම් කියන වචන. ඉතින් මෙතෙන්දී මේ කියන්නේ රණිකවට සිස්ටයි මේ සිවිලයිස් කියන්නේ බොහොම ඉහළයි කියන වගේ අදහසක් තියෙනවා. නමුත් කුංගුරුතුමා කරේ මේවට අලුත් අර්ථ දුන්නා. අර අපි බුද්ධ ආගමේ බ්‍රාහ්මණයා ආර්යයා කියන්නේ ඒක අර්ථ දුන්නා. බ්‍රාහ්මණය කියන්නේ මේ වගේ කෙනෙක්. හරි උපදින් නෙමෙයි කෙනෙක් බ්‍රාහ්මණයෙක්. කරන ක්‍රියාවන් කෙනෙක් බ්‍රාහ්මණයෙක්. ආර්ය කියන්නේ මේ මාර්ය සංඝ වෙනත් විදියට අර්ථයි. ඒ වගේ මේ රන් කියන එකට වෙනත් අර්ථයක් දුන්නා. මේක ඕන කෙනෙක්ට රන් වෙන්න පුළුවන්. එයාගේ ගුණය ගන්න පුළුවන්. හරි ඒක මේ වංශවතුන්ට විතරක් සීමා වෙච්ච එකක් නෙවෙයි. ඉතින් අර පළවෙනි රන් කියන්නේ සාමාන්‍ය මිනිහා හඳුනනට අර අකුරු දෙකක් මල්ලියලා තියෙන පළවෙනි එක මිනිසා හඳුනන එක. එතකොට ඒ වගේ දැන් නම් මින් කියවම මහජනයා කියන අදහස. දැන් මේ මහජන කියන්නේ කියවම බ්‍රහ්මින් කියන්නේ එතන බ්‍රහ්මින් කියන්නේ මහජනයා කියන අද දවසේ පීපල් කියන අදහස. ඒක පළවෙනි සංකල්පය. ඊට පස්සේ තව ප්‍රධාන සංකල්පයක් තමයි මේ ස්යව් කියන සංකල්පය. ස්යව් කියන්නේ දෙමව්පියන්ට සැලකීම, මව්පියන්ට සැලකීම ප්‍රධාන වශයෙන් පවුලේ නම් වැඩි කියන්නේ කියවම මේ අයියලා අක්කලා පවා ඒකට ඇතුළත් නෑදෑයෝ පවා නලවත් කියන්නේ ප්‍රධාන වශයෙන් අදහස් කරන්නේ දෙමව්පියන්ට සැලකීම. ඒකට අද ඔය කීසක කියන පොතේ කතාව පටන් ගත්තම පළවෙනිම කාරණේ තමයි මේ දෙමව්පියන්ට සැලකන්න ඕනේ. එතකොට කරුණාව දයාව වුණත් උපදින්නේ මෙතන. يعني දෙමව්පියන්ගේ තුලින් උපදින එක, දරුවන්ගේ තුලින් උපදින එක මේක ඇතුලේ තමයි උපදින්නේ. ඒකට සමාජ සංහිඳියාවේ ආරම්භක පියවර උපදින්නේ ගේ ඇතුලේ. ඒකට Taman දෙමව්පියන් දයා බලන විදියට තමයි මේකේ ප්‍රධානම දේ. මොකද පොඩි කාලේ ඉඳන් හදන්න දෙමව්පියන්ව හදන්න යන්න බෑ. අපි ඒකට ඒ වැඩි මොරපු මිනිස්සු. අපි ඒකට මේක පහළ ඉඳලා හදාගෙන ඉන්න ඕන. එතකොට මේක තමයි මේක. එතකොට එතෙන්දීම සමාජ සම්ප්‍රදායේ වලට මේක පෞල් බැඳීම් මූලික වෙනවා. එතකොට මේවා තමයි පස්සේදී සමාජ සංහිඳියාවට හේතු වෙන්නේ. තුන්වෙනි එක තමයි මේ ත කියන එක අපි එදා තවත කියන්නේ මේ ගුණවත් බව. මේ කියන්නේ මිනිසුන්ට ලැබෙන දිව්‍යමය දායාදයක් විදිහට ඉස්සර කාලේ කරලා. හැබැයි මේ කියන්නේ මේ අපේ මේ ගුණසිරිත්වාදීන් තාවාදීන් කියන දේ තමයි මේවා මිනිසුන්ට වගා කරගන්න පුළුවන්. කවුරුත් බින්දෙන්න ඕන නැහැ. මිනිසුන්ට පුළුවන් මේක තමන්ට වර්ධනය කරගන්න. ඉතින් ඒ සඳහා මේකේ තියෙන ගොඩාක් පොත් තියෙන ගුණසිරිත්වාදීන මේ සුභාරිත වේවා තව පස්සේ ලියවිච්ච පොත් වේවා හැම එකකින්ම කියන්නේ ඒකට කරන උදව්ව. කොහොමද මේක වර්ධනය කරගන්නේ? ඒක ත කියන එක ප්‍රධාන එකක්. තව එකක් තමයි සිං. ඒ කියන්නේ මිනිස් ස්වභාවය. එතකොට මේ කුංගුරුතුමාගේ ප්‍රධාන ඉගැන්වීමක් තමයි ඉපදෙනකොට හැම කෙනෙක්ම සමානයි. ගුණයෙන් සමානයි ඉපදෙනකොට. භාවිතයත් එක්ක කල් වැඩි වෙනකොට උන්ගේ ආශ්‍රය අරමා දේවල් එක උන් වෙනස් වෙනවා. එතකොට අර මං කිව්වා අර ළමයිට උගන්වන ප්‍රධාන පොතක් තියෙනවා සංසකින් කියන. ඒ සංසකින් පොතේ පළවෙනි එකම ඒක තමයි. උපරිම මිනිස්සු සමානයි. උන් ලොකු වෙනකොට වෙනස් වෙනවා. කියන්නේ උන්ගේ හැදියාව වෙනස් වෙනවා. ඒක තමයි අර තියෙන ප්‍රධාන එක.
පස්සේ තව පණිවරු විසින් මේක වෙන වෙන විදිහට කියලා දෙනවා. දැන් මේ ගුණසිරිත්වාදී ගුරුකුලේ පස්සේ දෙකට බෙදෙනවානේ මේ මන්තුමාගේ සහ ශුන්තුමාගේ. එතකොට මන්තුමා කියන එක මේ මිනිසු උපතින්ම බොහොම ගුණවත් කියන්නේ. ශුන්තුමා වෙනකොට කියන්නේ මිනිසුන්ගේ නරක පැති උපදින කොටක් තියෙනවා. ඒක හරහා තමයි අර මේ ගුරුකුලයට ගොඩක් පදනමක් ඇති. ඒක වෙනවා. මෙතුමාගේ අරමුණ සමාජයේ හැදීම හරි සමාජයේ හැදීමේදී සමාජ කාර්යයක් විතරයි මෙතන තියෙන්නේ අර මොකද ලෝකෝත්තර අරමුණක් නැහැ. එතකොට ලෝකෝත්තර අරමුණේදී කොට බටර් ගන්නවා. කියන්නේ අපි ජනතාව නම් කියන්නේ හොඳයි කියලා කියන්නේ අපි එතනින් ජනතාව හොඳ නැහැ. සමහර ලෝක නරක වැඩ කරනවා. මිනිස්සු හොඳයි බාධකයෝ තමයි නරක කියලා නේ අපි කියන්නේ මිනිස්සු දෙයියා කියන අපි මතක් කරන්නේ ලොක් කියනවනේ වගේ දැන් ලොක් කියන්නේ කොදිනකොට නියම් ක්ලීන් ෂීට් එක. ඔව් ඔව්. ඊළඟට සමාජයේ ඒක තමයි මේක කියන්නේ. ඒක මෙයා කියන්නේ ක්ලීන් වලට වඩා මේ කියන්නේ ආරම්භයේදී හොඳයි කියලා. ඒක ක්ලීන් මත හොඳයි පිරිසිදු හොඳයි. ඒ සමේ තියෙනවා අදහසක් මේ ප්‍රොෆෙසර් කෙනා වීඩියෝ එකකින් ඔව් සිත ප්‍රකෘතිමත් කරන සමාන දිසුතු ඒ අදහස් තියෙනවා. ඔව්. නෝ මේක කියන්නේ උපතේදීම සමාන. ඒක තියෙන වෙනස. එතන සමාන කියන්නේ ඒ විද්‍යාලය එතනින් නම් හොඳට ගෙනියන්නනේ. ඔව් ඒක වැඩ කරන්නේ මේ ඔව් මේ අරමුණ මේ සමාජ අරමුණක් ඇතුළු කියනවා උඹල උපදීදී හොඳයි. ආරම්භයෙන් එපා. දැන් ආරම්භයෙන් ගන්න කියන්නේ ඔයගොල්ලෝ ඒ වැඩි දක්ෂ අයයි දක්ෂ නැති අය නැහැ. ඔක්කොම හැමෝම සමාන බුද්ධියක් තියෙනවා. ඔක්කොම හොඳට ඉගෙන ගන්න පුළුවන්. ඒකට දෙවියන්ට කියන වචනේ නමුත් අපි පැහැදිලිවම ඉන්න සමහරුන්ට ඒක බෑ කියලා අපි හොඳටම දන්නවා. නමුත් ඒකට අපි කියන්නේ අර දොස්තර කෙනෙක් බෙහෙත් කරනකොට කියන්නේ උඹ ඒක මැරෙනවා. ඒක කියන්නේ ඊට වෙන බයිලා කියනවා. ඒ වගේ කතන්දරයක් තමයි තියෙන්නේ. ඒතකොට හැම කෙනෙක්ටම යහපත් ගුණ ඇති කෙනෙක් බවට පත් වෙන්න පුළුවන් කෙනෙක් තමන්ගේ ගුණ වර්ධනය කරගෙන ආරම්භයේදී හොඳයි. ඒක හොඳ තත්ත්වයකට පත් වෙනවා. ඕනනම් මිනික් වෙන්නත් පුළුවන්. එතකොට මේ දරුවන් හොඳින් හදා වඩා ගන්න ඕන මේ ඔවුන් උතුම් මිනිස්සු බවට පත් වෙන්නේ නැති වෙයි කියලා අපි කොහොමද දැන් කියන්නේ? අපිට දැන් කියන්න බෑ. අපි උන් හොඳට හදා ගන්න. දුන්නට පස්සේ උන් හොඳ වෙනවා. අපි ඒක දැන් කියන්නේ නම් අපේ යුතුයකම තමයි උන් හොඳින් හදන එක කියලා තුන්ගුරුතුමා කිව්වා. එතකොට මේ මිනිස්සු ස්වභාවය කියන එක තමයි මේ සිං කියන සංකල්පයෙන් කියන්නේ. ඊට පස්සේ මෙන්න මේක ටිකක් හරි අමාරු සංකල්පයක් මේ චීන භාෂාවේ තියෙන මේ තියන් කියන්නේ. ඒ තියන් කියවම අපිට නිකන් සරල අර්ථයෙන් ගත්තොත් දිව්‍ය ලෝකේ වගේ අදහසක්. ඒකයි මම ඒක හයිලයිට් කරලා දෙන්නේ. ඒක එහෙමම නෙවෙයි. කියන්නේ මෙතෙන්දී මොකද දේව වන්දනාවක් එහෙම නැත්නම් පූජක පක්ෂයක මැදිහත්වීමක් මේ ගුණසිරිත්වාදී නෑ. කියන්නේ එහෙම කතන්දරයක් නැහැ. එතකොට කුඹුරුතුමා කියලා ගත්තත් එයා උතුම් මිනිසෙක් විතරයි දෙවියෙක් නෙවෙයි. එතකොට මෙතන තියන් කියන එකෙන් අදහස් කරන්නේ අපේ සම්මතාර්ථයේ දිව්‍ය ලෝකයක් නෙවෙයි. යම්කිසි ගුණවත් දේ මොකක් හරි ඒ වගේම හැදිච්ච කියන්නේ නැත්නම් ස්වභාවිකව තියෙන ඒ වගේ දෙයක්. එහෙම මේ කියන්නේ මොකක් හරි උත්තරීතර දෙයක්. හරි ඒ වගේ දෙයක්. එතකොට මේ දැන් දිව්‍ය ලෝකේ ගත්ත සාමාන්‍යයෙන් අපේ සම්මතියන් පොළොවට උඩින්නේ තියෙන. එතකොට මේ ගුණවත් හොඳ දේ තියෙනකොට ඉහළින්. මේ අනිත් දේ පහළ පොළොවත් එක්ක මේ අඳුරු කිලුටු දේවල් තියෙන පහළ. එතකොට අපි මේ හැම වෙලාවෙම කියනවා ඉහළ තියෙන දෙයක් දැන තමයි කියන්නේ. නමුත් මේකේ පොදුවේ ගත්තම අර සමස්ත ස්වභාව ධර්මයක් එක්ක ආවරණය වෙන මුළු ඔක්කොම දෙයක්. මොකද අපි එක තැනක කියනවා යනබහි කියලා. කියන්නේ මේ ස්වභාවය සහ මිනිස්සු එකට පැවැත්ම තමයි මේකේ අර හොඳම තමයි. මේ දෙකේ අතර මිනිහා මේකෙන් ඈත් වෙනකොට වෙන්නේ අවුල් ඇති වෙනවා. එහෙම තමයි කියන්නේ. ධ්‍යාන කියන එක තේරුම් ගන්න ඕනේ මේ වගේ අර්ථයකින් අර සම්මත දිව්‍ය ලෝකයක් කියන අර්ථය නෙවෙයි. නමුත් මේකේ භාවිතය තුළ මේ දිව්‍ය ලෝක අර්ථයක් තියෙනවා. ඊට පස්සේ තව එකක් තමයි දැන් දිව්‍ය ලෝක කියන එක එහෙම නැත්තම් තියන් මින් කියන්නේ මොකක්ද? මින් කියලා කියනවා යම් කිසි වරමක් වගේ. එතකොට කෙනෙක්ට ලැබෙන්න පුළුවන් යම් කිසි සමාජ දේශපාලන අර්ථයක් තමයි මේක තියෙන්නේ. ඒ පුද්ගලයෙක්ට ලැබෙන දේවල් මේවා මේ මුල් කාලේ නම් කිව්වේ නිකන් මුඩින් දෙයියෝ දෙනවා වගේ එකක්. කියන්නේ දැන් කෙනෙක් අධිරාජ්‍යයක් බවට පත් වෙන්නේ වරම ලැබුණා. දැන් ජනතාවගේ වරමින් මේගොල්ලෝ ජනාධිපති වෙන්නේ. එතකොට අර උඩින් ලැබෙන වරමකින් තමයි මේ අධිරාජ්‍ය බවට පත් වෙන්නේ. එහෙම කතාවක් තමයි මුලදී තියෙන්නේ. නමුත් මේ කුඹුරුතුමා කියන්නේ මේ වරම තමන් විසින් ලැබුණමින් කොහෙන් හරි මේ තියන් කියන එක එකක් නේ. දිව්‍ය ලෝකේ නුණා කොහෙන් හරි ලැබුණා. ඒ ලැබිච්ච එක තමන් ආරක්ෂා කරගන්න ඕන වර්ධනය කරගන්න ඕන. නැත්නම් මේක නැති වෙනවා. හරි දෙයියෝ දුන්නා වගේ ගලේ කෙටුවා වගේ ඒක එහෙම්මම නැහැ. හරි ඒක තමන්ට තියාගන්නත් පුළුවන් නැති කරගෙන කියලා වෙලා යන්නත් පුළුවන්. හරි එහෙම කතන්දරයක් තමයි තියෙන්නේ.
එතකොට ධර්මිෂ්ඨයා විසින් මේක නැති කරනවා. එතකොට ඒ රාජ්‍යපාලේ මුළු වංශෙම ඇහැටි ගාලා දාන්න නැති කරගන්නවා. ඊට පස්සේ තව කෙනෙක් අපි කිව්වා ඒක අපිට විස්තර කරන්න ඕනේ. ඒක මොකද මේ හැම දර්ශනයකම තියෙනවා. හරි. ගුණසිරිතවාදී වේවා, නීතිවාදී වේවා මොකේ වුණත් මේක තියෙන ප්‍රධාන එකක්. මේක සාමාන්‍යයෙන් යථා ස්වභාවය නැත්නම් ලෝකේ පරම ස්වභාවය විදිහට අපි තේරුම් ගන්න ඕන. ඉතින් මේක අවබෝධ කරගත්ත එක්කෙනාට අර ආයාසයෙන් වැඩ කරන්න ඕන නැහැ. ඉතින් මෙතුමා මේක ගොඩක් වෙලාවට මේ රාජ්‍ය පාලනයේ ආර්ථිකව පාවිච්චි කරලා තියෙන ඒ දේවල්ට සමාජ කරුණු මෙතුමා කියන්නේ. ඊට පස්සේ තව එකක් තමයි මීන් කියන එක. මේ මීන් කියන එකේ ප්‍රධාන දෙයක් තමයි මේක නිතරම යෙදෙන එකක්. අර කියන්නේකම නිකන් අර උඩින්ලාගෙන වරමක් වගේ ගන්න. නමුත් මේ සාමාන්‍ය මිනිස්සු අතර ගත්තම මිනිසුන්ට තේම ලොකු දිග්ගමයේ වරන් ලැබිලා නැහැ නේ. සාමාන්‍ය මිනිස්සු මේක ගන්නේ Tamanගේ කර්මයේ විදිහට. එක පැත්තකින් කියන්නේ කර්මය කියන්නේ අපි කියන්නේ අර කර්මයේ අර්ථෙමුත් නෙමෙයි. කර්මයක ගොඩ සංකීර්ණයි. ඒක අවෝසි කරගන්න පුළුවන්, වර්ධනය කරගන්න පුළුවන්, වෙනස් කරගන්න පුළුවන්. ගොඩක් බෞද්ධ අර්ථයෙන් ගත්තම කර්මය වෙනස්. නමුත් සමාජාර්ථයෙන් ගත්තම කර්මය කිව්වම නිකන් අර මිනිස්සු එක පිළියන ඉවරයි. ආයිකින් කරන්න දෙයක් නැහැ කර්මයටම. හරි. එහෙම කියලා. ඒ අර්ථයෙන් මීන් කියන එකේ එහෙම දෙයක් වෙන මිනිසුන්ට තමයි මේක වෙනස් කරගන්න බැරි කරුණයක් වගේ මීන් කියලා එහෙම අදහසක්. නමුත් මේ ගුණසිරිතවාදී කියලා කියන්නේ මේක වෙනස් කරගන්න පුළුවන්. ඒකේ එල්ලිලා ඉන්න ඕන නැහැ. Tamanට Tamanගේ වර්ධනය කරගන්න පුළුවන්. ඊළඟ මේකේ තියෙන ප්‍රධානම එකක් තමයි මේ කියන්නේ. කියන එකේ තියෙන මේ යෝග්‍ය බව නැත්නම් නිවැරදි බව වගේ යම්කිසි මේ දැන් මොකක්hari වගකීමක් දරන්න මොකක්hari කාර්යයක් දරන්න ගුරුවරයෙක් වෙන්න නැත්නම් අධිරාජ්‍ය වෙන්න විපක්ෂ නායකයෙක් වෙන්න මොකක්hari ඒකට යෝග්‍ය බවක් සුදුසු බවක් තියෙනවා. එතකොට මේ නිවැරදි කෙනෙක් වෙන්න ඕනේ. ඒකට ගැළපෙන කෙනෙක් වෙන්න ඕනේ. එතකොට මේ සමාජ වගකීම් කියන සංදර්භයේ ගත්තොත් අතරින් ගත්තොත් මේක නිකන් ධර්මිෂ්ඨකමක්. කියන්නේ ඒකට අවශ්‍ය සුදුසු බව ධර්මිෂ්ඨ කෙනා තුළ ඒ බව තියෙනවා. ඒ කියන්නේ ධර්මිෂ්ඨකම තියෙනවා. හැබැයි මේක හරියටම තේරුම් ගන්න ඊළඟ ලී කියන එක ඕනේ. ලී කියන එකේ තියෙන යම් කිසි චාරිත්‍ර පිළිවෙලක්. ඒකට අර ඊ කියන එක තේරෙන්නේ මොන සංගප්‍රයක් ඇතුළේ. එයා ගැලපෙන්නේ කොහොමද? එයා සිවිත්‍රිත් අනුගමනය කරන සමාජයේ පිළිගත් දේවල් පිළිගන්න. හොඳ දේ උදේ අපියන්ට සලකනවා. මිනිසුන්ට දයාව දක්වනවා. කොහොම අපි එයාගා ගුණ තියෙනවා. හරිද? එයා මේ තව වෙන අවබෝධයක් තියෙන මේ ඔක්කොමත් එක්ක තමයි එයාගේ අර ඊ පැත්ත හරියන්නේ. ඒක ලී කියන්නේ අන්න එහෙම දෙයක්. එතකොට මේවා අනුගමනය කිරීම බොහොම අත්‍යවශ්‍යයි. රජයට ඉන්නාම අර මූලික චාරිත්‍ර වාරිත්‍රය අනිවාර්යයෙන්ම අනුගමනය කරන්න අපි රාජ්‍යය විසින් අපෙන් හලකන්න ඕන. පෙර ඉඳලා පැවතින සිරිතුරිත අනුගමනය කරන්න ඕන. අවුරුද්ද නම් අවුරුදු කන්න ඕන. අර ඕම නෑදෑයොත් එක්ක ගනුදෙනු කරන්න ඕන. ඔහොම දේවල් ගොඩාක් තියෙනවා. සමාජයක් විසින් පිළිගත්තේ. ඒ පිළිගත්ත දේවල් ඒ විදිහට කරගෙන යන්න ඕන. එහෙම ඒ අනුව කෙනෙක් තමයි ගැළපෙන්නේ. තව එකක් තමයි මේ ජන්මින් කියන එක. කියන්නේ ඒකේ තියෙන ප්‍රධාන එකක් තමයි මේ එක තනතුරු වලට එක නම් තියෙනවා. ජනාධිපති කියන්නේ තනතුරක් නේ. එතකොට ජනාධිපති කියන්නේ තනතුරේ නාමය, තනතුරු නාමය. මොකද විපක්ෂ නායක, අධිකරණ නායකයි, ඔහොම ගුරුවරයා, ඉස්පාන්දියේ නම් ප්‍රිෆෙක්ට් ශිෂ්‍ය නායකයා, ඔහොම ග්‍රාමීණධාරී, ඔහොම තනතුරු ගොඩාක් තියෙනවා. ඒ තනතුරු නාමය ඒකේ සැබෑ අර්ථය කියන්නේ ඒකේ ඒ වර්ගය කියන්නේ ඒකේ වගකීමත් එක්ක ගැළපෙන විදිහට ඉෂ්ට කරන්න පුළුවන්. ඒක නැත්තම් නමට ජනාධිපති කරන්නේ වෙන මොකක් හරි වැඩක්. කියන්නේ එහෙම බෑ. කියන්නේ ඒක අර රෙක්ටිෆයි කරන මොකක්ද ඒකට කියන්නේ මේ කියන්නේ ඒක බොහොම වැදගත් තැනක් නේ. එතකොට මේ සමාජයේ තනතුරු නාමය එකක් කරන්නේ වෙන වැඩ. ඒකට අනුකූල නැහැ. එහෙමනම් සමාජයේ ලොකු අවුලක්. එතන මේවා අර මේ අපේ නිල වගේ එකකට එක සම්බන්ධයි. හරිද? ඒක තැනක අවුලක් වුණා මුළු කතන්දරේම අවුල් වෙනවා. ඉතින් Tamanගේ තනතුර මොකක් වුණා ප්‍රාදේශීය ලේකම්ද, ගම්දාරිද, ඇමතිද මොකක් හරි ඒ තනතුර බබලවන්න. ඒ තනතුරේ අර්ථය නැගින්න. ඔව් කියන්නේ මොකක් හරි ඒකේ Tamanට ඒක Taman ජනාධිපති බව පෙන්නන්න ඕනේ. ඒක දරන්න ඕනේ. අන්න එහෙම වුණොත් තමයි මේ සමාජයේ යහපත පැවැත්ම තියෙන්නේ. එක්කෝ සමහරු ඉන්න හොඳ හැකියාවක් තියෙනවා. නමුත් මහා දූෂිත වැඩ කරන එක කිලිපු කරනවා. තව සමහරු ඉන්න තනතුර කරගෙන යන්න හැකියාවක්. හරි ඒ තනතුරු බාර ගන්න කරගන්න. එහෙම බෑ. හරි අන්න ඒතන එහෙම එකක් තමයි තනතුරු නමට ගැලපෙන්න කි භාවිතයේ තියෙනවා. ඊට පස්සේ මේකේ අපි කිව්වා මේ ඌේ කියන එක මේ මොකක් හරි ආයාසයක් නැතුව තාව දන්න කෙනාට ආයාසයක් නැතුව කරන්න පුළුවන්. ඉතින් මෙතෙන්දී මෙතුමා කියන ප්‍රධාන දේ තමයි මේ සමාජ අර්ථය.
කියන්නේ රාජ්‍ය පාලනය වේවා ඒ වගේ අර්ථයෙන් කියන්නේ සමාජ අර්ථයෙන් ගත්තම මේ ආයාසයක් නැතුව කරන්න හැකියාවක් තියෙනවා. ඉතින් සාමාන්‍ය මෙහෙම කරගෙන යන කෙනෙක්ට මේ රටක් පාලනය කරන එක සමාජයෙන් බක්කරි පල්ලෙහාට යනකම් මාහිර තනතුරක් ගාමන්දාරි තනතුරක් නෙවෙයි ගෙදර පාලනය කරගන්න එක උනත් අමාරු නෑ. හැම වෙලාවෙම දඟලනවා නම් ගෙදර පාලනය කරලා ළමයි හදාගන්න. ඒ කියන්නේ එයා මූලික අවබෝධය නැති කෙනෙක්. ළමයා අවබෝධ හදාගෙන ඉන්නේ දැනුම නැහැ. ඉතින් නාටම කෑ ගහනවා. ජනාධිපතිවරයා රට පාලනය කරගන්න බෑ. එයාට ඒ කොච්චර ආයාසයකටත් බෑ. සමහර වෙන්නේ ආයාසයක් නැහැ. ඔය නිකන් ඉබේ යනවා. ලස්සනට කරගෙන යනවා. ඊට පස්සේ තව ප්‍රධාන සංකල්පයක් තමයි හ කියන්නේ. හරි. ඒකට මේකේ කියන ඉතාමත් වැදගත් සංකල්පයක් මේක සමගිය සංහිඳියාව කියන එක. මේක කියන්නේ අර අපි සාමාන්‍යයෙන් පුද්ගලවාදය එහෙම එකක් තියෙන්න බෑ. දැන් අපි ලිබරල් එකේ තියෙන පුද්ගලවාදයක් තමයි විතරයි වෙනani. මේ කියන්නේ සමගිය කියන එක එන්නේ පුද්ගලිකත්වයේ ඉක්මවම අඩු ගන්න දෙන්නෙක් අතර සමගිය පවුලේ. ගෑණි මිනිහා අතර සමගිය හරි තියෙනවා. ඒතකොට දෙන්නෙක් නේ අඩු ගන්න. ළමයි දෙමව්පියෝ අතර සමගිය තියෙනවා. පවුලේ සමගිය තියෙනවා. ඒතකොට මේක ඉක්මවා කියන එක පුද්ගලවාදයේ පරයන් කියන්නේ ඉක්මවා කියන එක. පුද්ගලවාදයේ කියලා එකක් තියෙනවා. අනිත් එක්කෙනා පරයා යන්න බෑ. කියන්නේ කෙනෙක් දිනන්න අනිත් එක්කෙනා පරදින්න එහෙම බෑ. හරි. ඊළඟට ආධිපත්‍ය පතුරවන්න බෑ. Taman ලොක්ක වෙලා අනිත් අය යට කරගෙන ඉන්න එහෙම බෑ. අන්න ඒවට ප්‍රතිපක්ෂව තමයි මෙන්න මේ හ කියන කියන්නේ සමගිය කියන සංකල්පයේ උස්සන්නේ ගුණසිරිත්වාදයේ තුල. ඉතින් අද දැන් ඔය කියන්නේ විදේශ ප්‍රතිපත්තිය ගත්තමත් ඒකේ මූලිකම ලක්ෂණයක් තමයි මේ හ කියන්නේ. ඒක තුල කියන දෙයක් තමයි සියලුම රටවල් සමානයි. ඉහළ පහළ මේ ඇමරිකාව ලොකුයි මේක මුංචි එහෙම බෑ. ඒ කියන්නේ කීනේ අය විසින් කීනේ විදේශ කියන්නේ නිලධාරීන්ට කියලා දෙන ප්‍රධානම දේ තමයි හැමෝටම එක හසම මොනවා. ඊට පස්සේ ඒ අනුව සමව පවතින ඕන සංගීතයක්. ඊළඟ මෙන්න මේක චීන භාෂාවේ තියෙන ටිකක් තරම සංකීර්ණ වචනයක්. චීන භාෂාවේ සමහර වචන තියෙනවා ශබ්ද දෙක අර්ථ දෙක නැත්නම් වෙනත් අර්ථ ගන්න. සමහර ශබ්ද ගොඩක් තියෙනවා. බහු ශබ්ද බහු අර්ථ තියෙන වචන තියෙනවා. මේක එක පැත්තකින් ගත්තොත් මේක යුවේ. තව විදිහකට ගත්තොත් මේක ල. යුවේ කියලා ගත්තොත් එහෙනම් මේකෙන් කියන්නේ සංගීතය වගේ අදහසක්. ල කියවම සතුට වගේ. ඒකට මේක මේ සුභාසිතය සහ ගුණසිරිත්වාදයේ නිතර යෙදෙන වචනයක්. එතකොට ඔය සංගීතය කියන එකෙන් සංගීතය දැනෙන්නේ නැටුම් ගීත ඔක්කොම ඇතුළත් ඒ පැත්තට. එතකොට දැන් මෙතෙන්දි කියන්නේ සාමාන්‍ය චාරිත්‍ර වාරිත්‍ර වගේ උත්සව කරනකොට වඩා සංගීතය ඕන වෙනවා. කෙනෙක් පැත්තකින් ගන්නවා. මේ සංගීතය තුලින් සතුට උපදිනවා. කියන්නේ මේවා මේ ක්‍රමයේ පවත්වාගෙන යන්න ඕන කරන දේවල්. ඉතින් ඒකත් මූලික දෙයක්. ඉතින් මේ ජීවිතයේ సౌందర్యාත්මක පැවැත්ම කියන්නේ මේක නැත්තම් මේ ජීවිතේ පවතින අමාරුයි කියන්නේ. ඒවා අත්‍යවශ්‍යයි කියලා කියන්නේ. ඊළඟට තව දෙකක් කියනවා මේ වල් සහ චී කියලා දෙකක් කියනවා. ඒ කියන්නේ මොකක් හරි දෙයක් අපි හැදුවම කර්මාන්තයක් කලාකෘතියක් මොකක් හරි දෙයක් කරනකොට ඒකට අවශ්‍ය අමුද්‍රව්‍ය තියෙනවා. අපි චී කියලා කියන ගඩොලක් හදනවා නම් ඒකට මැටි ඕන. ඉතින් හදනවා නම් ඒකට නූල් ඕන. මොනවාරිකට ඕන අමුද්‍රව්‍ය. කලා නිර්මාණයක් කරනවා ඒකට පාට අරම වෙන වෙන දේවල් ඕන. ඊට පස්සේ වර්ණ කියලා කියන්නේ ඒක හැදුවට පස්සේ එන ස්වරූපය. ඒ ස්වරූපයට හැඩයක් තියෙන්න පුළුවන්. ඒක ඝන එකක් වෙන්න පුළුවන්. ඒක මෘදු එකක් වෙන්න පුළුවන්. අපි පිටි පොල් දාලා රොටියක් හදනවා. ඒ රොටියේ හැඩයක් ගැන අපිට අදහසක් තියෙනවා. රවුම් වෙන්න නැත්නම් හතරස් වෙන්න. මොකක්ද හැඩයක් ගැන අදහසක් තියෙනවා. ඊට පස්සේ ඒක මෘදු වෙන්න ඕන. කොච්චර මෘදු වෙන්න ඕනද කියන එක ගැනත් අදහසක් තියෙනවා. ඒක සමහර රොටි නම් ටිකක් මෙලෙක් වෙන්න. සමහර ඒවා කර කර ගාලා හැදෙන්න පුළුවන් වෙනවා. ඒ හදන්නේ කියලා. කර ගාලා හැදෙන්න ඕනේ ඒක මුදුව හදලා කියන්නේ මුදුව හදන්න ඕන රටියක් තදවට හදලා කියන්නේ. ඒකට මේකේ අර යොදා ගන්න දේවල් මොනවාද හදා ගන්න ඕන දේවල් මොනවාද කියන්නේ අදහසක් තියෙනවා. වර්න් කියලා කියන්නේ එතකොට ඒ හැදෙන්න ඕන විදිහ කියන්නේ අවසාන ස්වරූපය. ඒකට යොදා ගන්න අමුද්‍රව්‍ය තමයි මේක. ඒකට සමාජයේ විදිහට ගත්තත් එහෙමයි. අපි හදා ගන්න ඕන විදේශ සේවය නම් ඒකට හැඩයක් තියෙන්න ඕන. ඒකට යොදා ගන්න ඕන අමුද්‍රව්‍ය තියෙන්න. ඒක ඒවා තියෙනවා. අපිට හදා ගන්න ඕන සාසනය නම් ඒකේ හැඩයක් තියෙනවා. සාසනයට ඕන මොන විදිහේ ස්වාමීන් වහන්සේලා තියෙනවා. අපිට හදා ගන්න ඕන ගුරුවරයෙක් නම් ඒ ගුරුවරයා මොනවා වෙන්න ඕන විදිහට තියෙනවා. ඒ හැම එකකම ගත්තම ඒකේ අවසාන හැඩයක් තියෙන එකට ඕන කරන දේවල්. දෙකම දෙපැත්තම අපි ඔය දෙකම වැරද්ද. හොඳේ නෙවෙයි දාන්නේ වැඩේට ඊළඟට හැදින්නේ වෙන කොහෙද එකක් හැදි. ඉතින් මහා ගැඹුරු දාලා ගොඩක්. ඒ තව එකක් තමයි ච්වෙන් කියලා කියන්නේ සාමාන්‍යයෙන් මොකක් හරි යෝග්‍ය අයෝග්‍ය යමක් තෝරගන්න නම් යම්කිසි අභිමතයක් නැත්නම් විචක්ෂණ බුද්ධියක් කියනවා. කියන්නේ අපි යමක්
තෝරන්නේ කොහොමද? يعني මේකට මොකක් හරි නිර්පේක්ෂ ක්‍රමවේදයක් යෝජනා කරලා නැහැ කුඹුරුතුමා විසින්. මෙන්න මේකයි මිනුම. මේ මිනුම අනුව හදන්න කියලා ක්‍රමයක් නෑ. Taman විසින් තීරණය කරන මේක තමයි හරිද. මේක තමයි වැරදිද. එතකොට අපි අපේ සංස්කෘතිය තුනේ අපි තීරණය කරන්නේ මොකක්ද හරි මොකක්ද වැරදි කියලා. එහෙම නැත්නම් ඕන්න ඇමරිකාවෙන් හදලා තියෙන ලිබරල් මිනුම් ටික. ඒකෙන් තමයි මුළු ලෝකෙම ඒවා හදන්නේ. එහෙම එකක් නැහැ. ඒක වැරදි. හරි. අපි අපේ සමාජය ඇතුලේ යම් යම් දේවල් කරනවා. අපි සමාජයේ අපිට දුරාවලියක් තියෙනවා. අපි වැඩිහිටියන් සලකනවා. දැන් අද මේ මොකද්ද මේ පොත ගැන කියද්දී මේක ඉලබෝයි කියන කඩේ කියනවා වැඩිහිටියන් නම කියලා කතා කරන්න එපා. ඔහොම යම් වන්දින්ද බුදුලි දැක්කම ආචාර කරන්න කෙනෙකුට නැහැ. ඉතින් ඒ අපේ තියෙන ආචාර තමයි අපේ තියෙනවා. අපි වන්දිනවා, ධන ගහලා වන්දිනවා. ඒක විදිහට ඒක සලකන ක්‍රමකින්. ඒක ඒ සඳහා නිර්පේක්ෂව යන්න ඒ සමාජය ඇතුලේ Tamanගේ විචක්ෂණ බුද්ධියක මොකද යම් කිසි අභිමත විදිහට යට තීරණ ගන්න පුළුවන්. හරි සමාජය අර තියෙන මූලික ඒවාට හානියක් නොවෙන්නේ. ඒකට මේක ප්‍රධාන එකක් Chen කියලා කියන්නේ. ඊළඟ එක තමයි මේ පාලනය කියන Chen කියන සංකල්පය. පෙතෙන්දි කියන්නේ හැබැයි රාජ්‍ය පාලනය විතරක් නෙවෙයි. දැන් පුද්ගලිකව පොදු එහෙම බෙදීමක් මේ දැන් බටහිර ගත්තම එහෙම කියනවා මේක පුද්ගලික දේවල් මේක පොදු දේවල්. හරි. එහෙම එකක් නෑ. දැන් මේකේ පවුලෙන්නේ සමාජයේ පටන් ගන්න. ඒකට පවුලේ ඇතුලේ පාලනයක් මේක වගේ. කියන්නේ රාජ්‍ය පවුලේ පාලනය හොඳට තියෙනවා නේද? රාජ්‍ය පාලනය හොඳට තියෙනවා. කියන්නේ ඒව. ඒ හින්දා මේ අර කලින්කම තනතුර මොකක් හරි තාත්තා කියන එක තනතුරක් නේ. ජනාධිපති වගේ තමයි. හරි අම්මා කියන්නේ තනතුර. ඒකට අම්මා කෙනෙක් විසින් මේ අම්මාගේ ඒ තනතුරේ නමට ගැලපෙන විදිහට තියෙනවා. තාත්තගේ තනතුර හැටියට තියෙනවා. ඒක ඇතුලේ තමයි පාලනය වෙන්නේ. මේ මූලික එකකින් තමයි රටේ පාලනය අවසාන වශයෙන් තීරණය වෙන්නේ. දැන් තව එකක් තමයි මේ ශ්‍රී කියන එක. කියන්නේ උග්ගතා ශික්ෂිතයා කියන එක මෙතෙන්දි ටිකක් උගත්කම පැත්ත තමයි මූලිකව කරන්නේ. ඉස්සර කාලේ නම් මේක සමාජ පන්තියක් බොහොම ඉහළ වංශවත් පන්තියයි විතරක් යොදාගත්ත වචනයක්. නමුත් පස්සේ කාලෙක කුඹුරුතුමා එකට වෙන මේ අර්ථ දැක්වීමක් දුන්නා. අර කලින් කිව්ව බ්‍රාහ්මණ ආර්ය වගේ වෙන අර්ථයක් දුන්නා. එතෙන්දී කියන්නේ යම් කිසි ඉගෙනීමක් තියෙන ඊළඟට තමන්ගේ ප්‍රජානිය අවමානිත කියන දැන් ගෙදර නම් ළමයා තාත්තා අපි දෙමව්පියන්ගේ මූණේ දැඩි ගන්න. එහෙම නේ අවමානයට ලක් නොකර. ආයතනයක නම් ඒ ආයතනයේ නම කෙලසන්නේ නැතුව. මහපෙන්කේ නම් වරකලා වැඩ කරනවා. ඒ විදිහට. අන්න එහෙම කරන්න පුළුවන් ලැජ්ජ බය නැතුව ඒ Tamanට පැවරිච්ච කාර්ය හොඳින් කරන්න පුළුවන් කෙනෙක් තමයි කියන ශික්ෂිතෙක්. නැත්නම් මේ උගතේ කියන වචنين යවන්න දුන්නට පුළුවන්. ඊළඟට මෙන්න මේක තව ප්‍රධානම එකක් මේ චින්ස කියන එක මේ කීන භාෂාවේ සමහර අය සිංහලෙන් කියන්නේ හරි අමාරු. මේක JU කියම තු නෙවෙයි කියන්නේ අර මේ තාලු ජමිස්තිව කෙලවලින් කියන චින් වගේ. ඒක සිංහලෙන් අකුරට හැදින්න මම යන්සි දාලා ලියන්නේ. ඒකක් නෙවෙයි හැබැයි. ඒ චින් කියන්නේ නම් ඒ වගේ සත්‍යයක්. ඒ චුන්ස කියවම එතනින් අදහස් කරන්නේ උත්තමයා පඬිතියා. හැබැයි දැන් මේ පඬිතියා කියන එක සිංහල භාෂාවේ කෙලසලා තියෙනවා. සිංහල අර්ථ කෙලසලානේ තියෙන්නේ. දැන් මම මේ වැඩ කරේ උඹ පඬිතිය කියනවා ඒ වෙන තේරුමක් තියෙනවා. නමුත් මෙතන අපි අර පාලි අර්ථයෙන් ගත්තම ආසේවනාගේ බාලන පඬිතානක් කෙසේ වගේ අර ශ්‍රේෂ්ඨ පුද්ගලෙක් කියන එක. පඬිත අන්නේ ඒ අර්ථයෙන් පඬිත. අපි සොයනසේ රාජකීය පඬිත. හරි. ඒ පඬිත කියන්නේ වෙන අර්ථයකින් කියන්නේ හොඳ අර්ථයකින්. ඒක උත්තම අර්ථය. ඒකට මේ අය ගාවට රළන් වගේ අර ගුණ තියෙන්න ඕන. ඊට පස්සේ හොඳට සංසුන්ව හැසිරෙන්න ඕන. කලබලයකටපත් වෙන්නේ නැහැ. දැන් අපි සාමාන්‍ය මොජෝනලා වගේ කෙනෙක් ගත්තොත් ඒ වගේ කෙනෙක් කියන්නේ බොහොම කියන්නේ ඒ වගේ කෙනෙක්. හරි. එතකොට එයා තමන්ගේ අතුලාන්තයේ දිහා බලන්නේ අනුන්ගේ අතට හොයන එහෙම එකක් නෙවෙයි. කියන්නේ මේ පැත්තේ හරි උතුම් කෙනෙක්. කියන්නේ ඒ වගේ තමයි ආශ්‍රය කරන්න ඕන. මේකේ විරුද්ධ පැත්ත මොකක්ද? ශවරණ කියන එක කියන්නේ අදමය බාලයා කියන්නේ. එහෙම අය ආශ්‍රය කරන්න එපා. නැත්නම් බණිනකොට ඔබ අදමේ පහදිනේ විවිධ ශවරණ කියලා බණි. ඒ බණින්ට පාවිච්චි කරන අදට පාවිච්චි කරන වචනයක් සාමාන්‍ය මෙහෙම අයත් එක්ක මේ ගනුදෙනු කරන්න බෑ. නමුත් මේක ජීන්ස කියන වචනේත් එක්ක එකට යෙදිලා තියෙන්නේ. හුඟක් වෙලාවට බලන්න මේ අපි ඔය පරිවර්තන වෙලුන්නාදී පෙළි මේ වචන දෙක එක තැන යෙදිලා තියෙනවා. දැන් මේකේ මම මේ 4:16 කියනවා උත්තම පුරුෂයා ධර්මිෂ්ඨක මහාපායන අතර බාලයා හුදු ලාභය අපේක්ෂාවෙන් සියලු කටයුතු කරයි. කියලා මේ කුඹුරුතුමා කිව්වා. කියන්නේ ගුරුතුමා එහෙම කියලා තියෙනවා. ඒක මේකෙන් කියන්නේ අර ලාභවාසී ගැන තමයි මේ බාලයා අද මේ හැම වෙලාවෙම හිතන්නේ. තමයි මොකද්ද මෙතන ලැබෙන්නේ. හරි. උත්තම පුරුෂයා එහෙම හිතන්නේ නැහැ. කියන්නේ පඬිතයා එහෙම හිතන්නේ නැහැ. එයා කියන්නේ වෙන උසස් අරමුණු වලින් කටයුතු කරා. ඒක මේක ප්‍රධානයි. ඊළඟ මේකේ තියෙන තව එකක් තමයි ඔය මුලින්ම අපි කියව ශ්‍රී කියන එක. ශ්‍රී කියලා කියන්නේ උගත ශික්ෂිතය.
ඊළඟට කිව්වා ක්ලින්ස් කියලා කියන්නේ ඊට වඩා නිකන් උගත්කමට වඩා එයාගේ තියෙන අර ගුණවත් බව. ඊළඟට එන්න පුළුවන් උපරිම තැන තමයි මුනිවරයා කියන්නේ. හරි මේ ගුණසිරිත්වාදී කෙනෙක්ට පත් වෙන්න පුළුවන් උපරිම තැන තමයි මුනිවරයා කියන්නේ ශරණ කියලා කියන්නේ. එතෙන්දී මේ කුංගුරුතුමා කිව්වා එයාට මට මේ මාව මුනිවරයෙක් විදිහට හඳුන්වන්න ඕන කම නැහැ කියලා කියනවා. හැබැයි පස්සේ අර මන්තුමා කියනවා මෙතුමා මුනිවරයෙක්. ඊට පස්සේ කාලේ කියනවා මෙතුමා මුනිවරයෙක්. ඉතින් අර කාලේ කුංගුරුතුමා බොහොම කනගාටු වුණා. අනේ මට මුනිවරයෙක්ව දකින්න නැහැ මේ සමාජයක් කියලා බොහොම කනගාටුයි. මොකද පස්සේ කාලේ ඊළඟ මේ බුදුන් රාජ්‍යයන් කාලේ පස්සේ පරම්පරාව කෙනෙක් මන්තුමා කියන කුංගුරුතුමා කියලා කියන්නේ මුනිවරයෙක් කියලා. කියන්නේ අර සියලුම ලක්ෂණ මුනිවරයෙක් කියන ඉහළම ලක්ෂණ තිබුණු කෙනෙක්. ඉතින් දැන් ඔය තීසකු කියන පටන් ගන්නෙම මුනිවරයා මෙහෙම කියලා තිබුණා කියන එක. ඊට පස්සේ තමයි කතාව කියන්නේ. ඊට පස්සේ තමයි තුන් කියන්නේ. තුන් කියලා කියන්නේ වක්හරි දෙකක් තියෙනවා. ලැබියාව කියන්නේ නිකන් අවනත බව කියන්නේ යම් කිසි පක්ෂපාතී බව ඒ වගේ දෙයක්. කියන්නේ අර අපිව දැන් මුලින්ම ශාවකවම නිකන් වැඩි හිටියන්ට සැලකීම. මේක පවුලත් එක්ක බැඳිච්ච සහ ඒ වගේ දෙයක්. අනිත් තුන් කියන එක සමාජ නායකත්වයකට තියෙන බැඳීම. දැන් සාමාන්‍යයෙන් ඔය කොමියුනිස්ට් පක්ෂයේ දැන් ඔය කියන පොදු නිෂ්පාදන පක්ෂයේ ආරම්භයේදී සමාජිකත්වයේ ලබා ගන්නවා. ඒ සමාජිකත්වය ලබා ගන්න කෙනා විසින් දෙන දියුණුවක් තියෙනවා. ඒ දියුණුවේ තියෙන ප්‍රධාන එකක් තමයි හැමදාම පක්ෂයක අවනත ඉන්නවා. සදා මේකට අවනත වෙනවා. එතෙන්දි පාවිච්චි කරන මේ වචන. හරි. ඒකට අවනතයි කියන්නේ ඒකට වහල්ව ඉන්නවා කියන එක නෙවෙයි. ඒ කියන්නේ මේකේ යම්කිසි මේ කොන්දේසි විරහිතව නායකත්වයට අවනත වෙනවා කියන එකක් නෙවෙයි මේ කියන්නේ. අර මූල ධර්ම වලට අවනත වෙනවා. නැත්නම් මූල ධර්මත් එක්ක බැඳිලා ඉන්නවා කියන්නේ. එතකොට හැම වෙලාවෙම මේක අදාළ වෙන්නේ Tamanට වඩා ඉහළින් කියන දෙයක. කියන්නේ පහළ කෙනෙක් අවනත වෙන්න බෑ. Tamanට වඩා ඉහළින් කො නායකයාට එහෙම නැත්නම් පක්ෂයට නැත්නම් මතවාදයකට එහෙම දෙයක තමයි මේ අවනතභාවය තියෙන්නේ. ඒක තමයි මේ ලැබියාව තියෙන්නේ. දැන් තව එකක් තමයි මේ ෂූ කියලා තව එකක් තියෙනවා. ඒ කියන්නේ Taman හැම වෙලාවෙම තව කෙනෙක් එක්ක සංසන්දනය කරලා බලන්න ඕන. මේකත් මේ තියෙන පොතේ තියෙන Tamanට වඩා හොඳ කෙනෙක් දැක්කොත් අනේ මාත් ඒ தත්ත්වයටපත් වෙන්න ඕන. අනේ අරයා මට වඩා ගොඩක් හොඳයි. මහත් කොහොම හරි දෙන්නපත් කෙනෙක් එක්ක සංසන්දනය කරලා තියෙනවා. Tamanට වඩා නරක කෙනෙක් දැක්කොත් එහෙම බලන්න මගෙත් ඒ වැරදි තියෙනවා. මේ මොන්සර් කියන මට පේනවා මොන්සර් මෙතන දේ වැරදි. මේ නම් මගෙත් අඩුපාඩු නෙවෙයි පුදුලික මගේ තියෙන ලොකු වැරද්දක් තමයි මම කතාවක් නැද්ද කඩලා. හරි. ඒ මට තාම හදාගන්න බැරි මගේ දුර්වලකම. හරි. එතකොට මම හැම වෙලාවෙම බලනවා මේක කොහොමද මම හදාගන්නේ. ඉතින් අර බොරුනා ආයි මෙද්දේ දානවා. ඒ වගේ ලෙඩ තියනවා ඒක වෙනම හදන්න. නමුත් අර අපි හැම වෙලාවෙම තමන්ගේ වැරද්ද අඩුගානේ දකින්න ඕන. ඒ දකින්නේ තව කෙනෙක් ආශ්‍රය අන්‍යෝන්‍යව දකින්න අපි අන්‍යෝන්‍ය ප්‍රයෝජනෙ කියලා කිව්වේ ඒක. ඒකට මේක ජීවිත කාලෙම මැරෙනකම්ම තමන්ට හැම වෙලාවෙම යොදා ගන්න පුළුවන් එක ක්‍රමයක්. මේ කීසකෝ කියන පොතේ මේක කියලා තියෙනවා. හැම වෙලාවෙම තමන්ට වඩා ගුණවත් කෙනෙක් දැක්කම ළමයි කියනවා ඒ ගුණේ තමන් කොහොමද වර්ධනය කරගන්නේ කියලා හිතන්න. තමන්ට වඩා ගුණේ අඩු කෙනෙක් දැක්කොත් හිතන්න ඕන අනේ මගෙත් ඒ වැරද්ද තියෙනවද කොහොමද මම ඒක බලන්න කියලා හැම වෙලාවෙම තමන්ගේ අරුගේ වැරද්ද හොයන්නේ නෙවෙයි තියෙන්නේ. තමන්ගේ එක තියනවාද කියලා හොයන්න. තමන්ගේ අඩුපාඩු හදන්න. අරුට ඇඟිල්ල දික් කරගෙන ඉඳලා වැඩක් නැහැ. අන්න එහෙම එකක් තිබුණා තමන්ගේ ගුණ වර්ධනය වෙනවා. තව එකක් තමයි මේ සීන් කියන එක. එතෙන්දි කියන්නේ මොකක්ද විශ්වාසවන්තභාවය. මොකක්ද කියපු දේවල් කරනවා නම් ඒ මොකක්ද ක්‍රියාවක් පටන් ගත්තම ඒක ඉවරයක් වෙනකම් කරනවා. හරි. එතන විශ්වාසයක් තියෙනවා. මම දැන් කියනවා මම ඇවිල්ලා මෙතන මේ දේශනේ කරනවා. එතකොට මේ විශ්වාසයක් හින්දානේ ඔයගොල්ලෝ එන්නේ මේක මෙයාට ඇවිල්ලා මොනවද කියයි කියලා විශ්වාසයක් හින්දා. අන්නේ විශ්වාසය තිබෙන්න ඕනේ. ඒකට මේ සමාජයක පැවැත්මට හැම වෙලාවෙම පුද්ගලයෙක් වෙන්න පුළුවන් නැත්නම් මොකක් හරි දේවල් අතර එහෙම එතකොට එහෙම දෙයක් තියෙන. හැබැයි මේක අර මම කියපු තුන් සහ සිං කියන දෙක එකට යෙදිලා තියෙනවා. උංගා කී පොතේ බලන්න මේ 1 8 5 28 9 25 12 10 15 මෙන්න මේ තැන්වල මේවා එකට යෙදිලා තියෙනවා. මේ දෙකම එක විශ්වාසවන්ත බව සහ ලැබියාව එකට තියෙනවා. ඒ විශ්වාසවන්ත භාවයත් එක තමයි ලැබියාව ඇති වෙන්නේ. විශ්වාස පරමාඥාති වගේ තමයි. ඥාතිත්වය කියන්නේ ලැබියාවක් නෙක පැතින් ගත්තා බැඳීමක්. ඒකට ඒක ඇති වෙන්නේ විශ්වාසය. ඒකට මේ විශ්වාසය අර වගේ දේවල් වලින් තමයි වෙන්නේ තමන් කරන දේ සංගත දෙයක් වෙන්න ඕන. මේ අද එකක් කියනවා ඒක තව එකක් කියනවා මේ මොන්දගෙන විශ්වාස කරන්න බෑ අපිට. මේ මොනවා කියනවා කියලා හිතාගන්න. එහෙම බෑ. අපි එක තැනක ඉන්න ඕන. එක තැනක කියන්නේ වෙනස් නොවී ඉන්නවා කියන එක නෙමෙයි. තමන්ගේ ගුණ වර්ධනය කරගනිමින් ඉන්න ඕන. යම් කිසි දෙයක් වැරදුනාම වැරද්ද හදා ගන්න ඕන. එහෙම යන කෙනෙක්ට අනිත් අය විශ්වාස කරනවා. අන්න ඒක ගුණය.
තව එකක් තමයි මේ කියන්නේ. ඒ කියන්නේ ඍජු බව. ඍජු බව කියනවා. ඒ කියන්නේ ගුණයෙන්, දැනුමෙන්, විශ්වාසවන්ත බවින්, ලැබියාවෙන් ඔකීම කටයුතු ඒ හැම එකකින්ම හරි ඍජු බවක් තියෙනවා. කියන්නේ මේකෙන් කියන්නේ අර බොහොම සාධාරණයි කියන එක නෙවෙයි. යම් ප්‍රමාණයක යෝග්‍ය බවක්. කියන්නේ ඒ කරන වැඩේ මහා මේ සමාජයට අර්ථයෙන් ධර්ම වැඩක් වෙන්නත් පුළුවන් සමාජයට. නමුත් ඒකේ ඉන්න ඕනේ කියන්නේ. ඒ ඍජු වෙන්න ඕනේ. දැන් යුද්ධයන සමාජ යුද්ධ කරන්න වෙනවා. එතකොට මේ අනිත් මේ අට ගණන් කර ඉඳලා හරියන්නේ නැහැ. ඒකට ඒ වෙලාවට ඒකේ ඍජු වෙන්න ඕනේ. ඒ වැනින්න. ඉතින් මේක සමාජය ඇතුළේ එහෙමයි. يعني මේකෙන් තමයි සමාජ සාධාරණය උපදින්නේ. ඍජු බව කියන එක ඉතාමත් වැදගත් දෙයක්. මේක පවුල ඇතුළෙන් වෙලිලා ඉස්සරහට යන්න ඕනේ. තාත්තා කෙනෙක් ඍජු නම් දෙන්න ළමයි දන්නවා තාත්තා මෙහෙම. අද එකක් කියනවා හෙට එකක් කියනවා ළමයි හිතාගන්න බෑ මොකද්ද කරන්නේ කියලා. එහෙම එකක් නැහැ. ඊට මේකේ තියෙන වැදගත්ම තව සංකල්පයක් තමයි ශ්‍රේ කියන එක ඉගෙන ගන්නවා. කියන එක මෙතන ඉගෙනීම ආරම්භ වෙන්නේ يعني ස්වයං ශික්ෂණය ආරම්භ වෙන්නේ ඉගෙනීමෙන්. ඒකට ඉගෙනීම කියන්නේ ඉගෙනගත්ත දේවල් කොහොමද අපි යොදාගන්නේ ඒක අනියෝජනය. ඒකට ඉගෙනීමෙන් තුලින් තමයි මේක පූර්ණත්වයටපත් වෙන්නේ. මේක නිකම්ම පොත් කියවනවා අකුරු කියවනවා වගේ එකක් නෙවෙයි. මේක ඇතුලේ යමක් ඉගෙන ගන්නවා. ඒක හිතනවා. ඒක මෙනෙහි කරනවා. අර තාවශ්‍ය කියන එහෙම කියද්දී අපි ස්වාමීන් වහන්සේ කලින් දවසේ ඒ ටික වෙන්න ඕනේ. මෙතෙන්දී ඉගෙනීම කියන එක අදහස් කරන්නේ මේ ඔක්කොම. ඒතකොට උගතෙක් කියලා කියන්නේ නිකන් පොත්ගුල්ලෙක් නෙවෙයි. හරි. පොත්ගුල්ලෙක් කියන එක නෙවෙයි. ඉගෙන ගන්න කියන්නේ මොනවා හරි කියලා ඔය පුරව ගන්න එක නෙවෙයි. ඒක භාවිතයේ තුල ඒක යමක් ඉගෙන ගත්තම මේ වචනේ හරි හිතනවා. මේක Tamanට තේරෙන විදිහට හිතනවා. ඊට පස්සේ ඒකේ යම් කිසි මේ මෙනෙහි කරනවා. මෙහෙම කාලයක් ගියාම ඒ පූර්ණත්වයකට එනවා. එතකොට ඉස්සරහට යද්දී අර කලින් හිටපු අනුපාඩු දැනගෙන නැවත ඒවා අනුපාඩු හදාගෙන ඉස්සරහට යනවා. එහෙනම් තමයි පූර්ණත්වයට එන්නේ. ඒ තව එකක් තමයි මේ කී කියන එක. කියන්නේ දැනුම යමක් දැන ගැනීම, තේරුම් ගැනීම, අවබෝධ කර ගැනීම, හඳුනා ගැනීම වගේ අර්ථ ගොඩාක් මේකේ තියෙනවා. එතකොට ඒ ඉගෙනගත්ත දේවල් ජීවිතේට එහෙම නැත්නම් සමාජයට යොදා ගැනීමේ ප්‍රායෝගික පැත්තක් මේකේ තියෙනවා. ඉස්සෙල්ලා තියෙන චීනේ. ඒක චී කියන්නේ මේ අකුර වෙනස් ඒක උච්චාරණ වෙනස් කියනවා. හරි මේ අකුර බලන්න. හරි මෙහෙම හරි ඒ කියන්නේ එකක් මේක අපි කියන්නේ අපිට කියන්නේ උච්චාරණ කීන භාෂාවේ උච්චාරණ ගොඩක් තියෙනවා. හරි. එතකොට මේ උච්චාරණය අනුව තමයි මම උච්චාරණය කරන්නේ හොඳ නැහැ මට ඒක නියම අර්ථය කියන්නේ අපි මෙන්න ගියාම සමහරවිට මේක අර අදිනකට අඩුයි. මේක ඕම් කියන්නේ මූර්ධ එකක් උඩ තල්ලේ ඉන්නවා ට්‍රිප් ඒක කීතාව කියන්නේ දන්නවා ඒවා ඒකට අරක ට්‍රිප් කියන්නේ ඒක ඇති විශ්කන ඒ වගේ ටෝන් එක වෙනවා ඉතින් ඒක අමුතු වැඩක් ඒ කියන භාෂාවේ හරි අමාරුයි අපි වැඩි වෙලා මේ හුඹස් කටවල වලින් කියන්නේ අමාරුයි අපි ලෙඩ තියෙනවා ඒකට මේවා ඉතාමත් වැදගත් දෙයක් මේ කියන්නේ දැනුම බුද්ධිය වගේ දේවල් තමයි මෙතෙන්දී අදහස් කරන්නේ එහෙම එකක් ඊට තව තියෙන එකක් තමයි මේ ප්‍රධාන සංකල්පයක් මේ තුන් යුන් කියන එක. තුන් යුන් කියන එකෙන් අදහස් කරන්නේ මේ මේක දිගටම තියෙන්න ඕනේ. අද ගුණවත් වෙනවා. හෙට නැහැ. එහෙම බෑ. හරි. අද මොකක් හරි හොඳ දෙයක් කරනවා. හෙට වෙනකොට තනිකරම වෙන මොකක් හරි මොකක්ද කරන්නේ. ආත්පසින්ම වෙනස්. හරි. අද කරුණාව දයාව දින හෙට කරුණාව දයාව නැහැ. මේක දීර්ඝ කාලයක් තිස්සේ පරීක්ෂාවට ලක් කරන්න පුළුවන් වෙන්නේ. يعني ඒ ඉලක්කයට හැමදාම කියන්නේ මේ තුන්ජු කියන සරලාර්ථයෙන් ගත්තොත් අපි මෙතෙන්ට කියලා මෙතෙන්ට අපි මෙතෙන්ට උඩ ගන්නලා තමයි ගහන්නේ. ඒකෝර අපි මේ ගුණයක් අත්පත් කරගත්තා වගේ මේ හැකියාව මට හැමදාම තියෙනවා. එහෙම කරනකොට තමයි අමියාට ඒක පුළුවන් කියලා කියන්නේ. කියන්නේ අපි ඉඳලා මුරුදු දෙන 6ක් ගහනවා. අනිත් දවසේ විකට් එකම කඩාගෙන. එහෙම බෑ. එයාට හැකියාව නැහැ. හරි. ඒ අපිට ඒ හින්දා යා බැට්මන් කෙනෙක් විදිහට පිළිගන්නේ නැහැ. ඉඳලා 6ක් ගහන්න පුළුවන් වැඩක්. ඒක වෙනම තමයි. එතකොට ඉඳලා කියන එක නෙවෙයි මේ දිගු කාල පරීක්ෂාවක් ලක් කරනවා වගේ එකක්. එතකොට මෙහෙම යනකොට කලාතුරකින් වරක් දෙකක් වෙන එක නෙවෙයි වටපිටාවේ මොන වෙනස්කම් සිද්ධ වුණා මේ සමාජයේ එක එක දේවල් වෙනවනේ තමුන්ගේ ලොකු පෞද්ගලික ප්‍රශ්න ඇති වෙනවා සමාජය වෙනවා ප්‍රසාව නැති වෙනවා වෙන මොනවා හරි දේවල් වෙද්දී අපි කියනවා මේ සමාජය විසින් කරපු බලපෑම් හින්දා තමයි මුන් නරක වුනේ කියලා. එහෙම කියන්න බෑ. හරි සමාජයේ හින්දා බලපෑම් හින්දා මිනිසුන් එක එක දේවල් වෙනවා තමයි. නමුත් පොදුවේ ගත්තම එහෙම කියන්න බෑ. මේක හැමදාම හැබෑ ගුණවත් මිනිහ හැමදාම එතන ඉන්නවා. එහෙම නැතුව බෑ. ඉතින් එහෙන් ගන්නේ දිගකාල පරීක්ෂාවක් මේකේ කියවෙනවා. මේක මකර අර මම කිව්වා වගේ අර සීරු අමාරු ඉලක්කයකට හැමදාම ගහනවා වගේ වැඩක්. ඒක හැමදාම කරන්න පුළුවන් මේක.
එතකොට resistance. යෝ කන්සිස්ටන්සි කියන්නේ ඒක දිගට කරන්න ඒක කියලා. සිග්නල් වචනයක් කරනවා. අන්න consistency. කන්සිස්ටන්සි කියන්නේ ඒ සංගතව ඒ සංගතව සංගත ඒක නෙමෙයි සංගත නෙමෙයි වර්ගාරි කරන දේ හැමදාම කරන්න පුළුවන්. continuous persistence. ඒ කියන්නේ ඒක දිගට කියන්නේ මොකක්hari එක මාක් එකට දිගටම හිට් කරන්න පුළුවන් වෙන මොකක් හරි. ඒ වගේ සරල අර්ථයෙන්. ඒකට ගුණවත් අර්ථයෙන් එහෙම වෙන්න පුළුවන්. ඉතින් මෙන්න මේ ටික තමයි මට අද කියන්න තියෙන්නේ. බුදු කෙනෙක් වගේ. ඔව් කියන්නේ කවුරුත් කෙනෙක් ඉතින් ආව මේක ඔක්කොම ගන්නවා. ඔව් අන්න ඒ මේ ලක්ෂණ 28ක් නේ මම කිව්වේ. එතකොට ඒ 28 තියෙන්න ඕන يعني ඒ 28 තේරෙනවා නම් අපිට මේ ගුණ සිරිත්වාදී තේරුම් ගන්න පුළුවන්. ඔව් කියන්නේ එහෙම. එතකොට මෙන්න මේක තමයි අද මගේ අදහස. අර දෙවිලි කොට ගාගෙන දෙවිලි මොකක්ද කියන්නේ? දෙවිලි නෙන්න රන් කිව්වා ඒක. ඔව් රන් කිව්වස්. ගුණගෙනවා පිළිවෙල දාන්න ඉතින් අර මේකනේ නෑ මේ ශාව ඩෙමෝ කියන්නේ මේ ප්‍රධාන එක කී සංස්කෘතික ප්‍රධාන එකක් තමයි මේ කියන්නේ ඒක කියන්නේ එහෙම නැත්නම් දැන් කාලේ ගාව ජොබ් එකක් නෙමෙයි කියන්නේ යම් කෙනෙක් ගුරුවරයෙක් ආමි යදාලා පාලන ආයතනයට ආරම්භ කරලා මේක ඩෙමෝ කියන දාගන්න කිව්වි කර ඩෙමෝ කියන්නේ දුක් විඳිනවා මොහොතක මේ ආදලකේ ඉන්නවා කියන්නේ ආඩුව ජොබ් එක අයින් කරලා අදට කියන්නේ මොබයිල් සල්කන්නේ ඉන්නේ අනිත් මිනිස්සු වලයි කියලා විශ්වාස කරන්න බෑ. ඒ මූලික කියන්නේ අවම කොන්දේ ඒක කරන්න බැරි මොකම විශ්වාස කරන්නේ දෙන්නේ. එතකොට මෙන්න මේ ටික තමයි අද මම කියන්නේ මෙතනින් පටන් ගත්ත එක ඉඳලා මෙහෙම 1යි 2යි 3යි 4යි තුනෝනේ මම මේවා 28ක් කියාගෙන ආවා. මේ 28 ගැන සාමාන්‍ය අවබෝධයක් තියෙනවා නම් අපිට ගුණසිරිත්වාදයේ නැත්තම් මේ සුභාසිතය තේරුම් ගන්න පුළුවන්. මේ උඟාක් දේවල් මම කියවා එකතැන යෙදෙනවා. ඉතින් මේක තමයි අද මගේ මූලික දේ. ඉතින් මෙතනින් මගේ වැඩසටහන අවසන් විශේෂයක් ශික්ෂණය කරන පිළිවෙල. ශික්ෂණය වෙනද? මෙතන ඒ අවධාරණය නෑ මෙතනදී මම හිතනවා මේක සමාජයෙන් කියන්නේ يعني ශිෂ්‍යයන් එතන මම ඒක දෙනවා කියන්නේ අර මේ දැනගන්නවා කියන තැන ශික්ෂණය. ඔව් එතෙන් ඒ කරුණු කියනවා. මම හිතනවා මේක අර උසනායන මේක දාගෙන ඒක උනාගම මේක ආදන්න මේ ස්කෝල් වාසනේ නෙවෙයි වාසලීම කියන අර්ථයෙන් නෙමෙයි මේවා සමාජයේ අපේ වගේ නෑ අපේ මාසලේම කියන්නේ ඊට වඩා කියන්නේ ඊළඟට ඒ මුල ප්‍රධාන වශයෙන්ම පාවිච්චි විතරම කියන අපිට කරන්නේ කිව්ව වරද්ද නැහැ. ඒකට හරි කර දෙවියන් සරණ කියලා අසං කරනු කිව්වා වගේ වෙනවා. මේක අපිට දුන්නේ සමාජයට නිමි ගත ගන්නවා මේ වැරදි. ඊපස්සේ දෙවියන් සරණ කියලා අසං කරනවා. ඊතන්නේ නිකන් කියලා මේ තරුණ කෙනෙක් ඉතින් ජීවිතේ කරෑයි මතින් කලබල වෙනවා. මොකක්ද කරන්නේ? ඉතින් නැත්නම් ඒ වගේ එකක් අපි 你先回答他们问题，马大姐，你跟大家有问题可以提问。差不多结束了。没有，大家还有吗？他要还要把它晚上让他来先不用，先把这个不用关。好吧，你先把电脑接上。Thank you, Doctor, give us so wonderful lecture. And today is still Confuciansm, right? In the first session, Dr. Waruna gave us so many concepts, introduction of Confucian's concept. Thank you very much. And I believe all of you can remember I have introduced the ancient Chinese education here, right? In the states of
children's formative education. There's one book all Chinese children must learn in China. That is 弟子规, the Guide to Happy Life. The next Guide to Happy Life. All of you must have this book in your table. And even today, in China, many kindergarten, they are teaching Chinese children learn this book. This simple book is actually rich and influential. And today I'm very happy to invite my good friends, Mr. Chen, to introduce this book to all of us. And Mr. Chen is rich in knowledge and has a profound study in Chinese culture. I believe you can have a more perspective understanding in Chinese children's education after listening Mr. Chen's speech. So now let's welcome Mr. Chen. Good morning, everyone. My name is Chen. It is my honor to be here to share Chinese culture with you. And if you not explain clearly, you can interrupt me after me to repeat again. And today I will introduce one book named is 弟子规, a guide to happy life. It has three parts. First part is background, second is brief, and I hope to have a discussion with you. First is the background. Let me introduce this book, the writer with you. The writer name is Mr. Li Yushu. He's born in the 17th century in China, and he's a social educator. This is the book. These, you can go through the book in your hand. It's mentioned for students and children, but I thought it's referred to the younger generation. The generation, I think it's relative conception. Just regard me, and for me, from my parents, I'm the children, but for my kid is our children. So that's why I said the young generation is a good conception, better learner, student, and the children. I thought it is a guide, it is a know-how to teach the young generation which the character way you contact the world, contact people. So that's why this book is the manuals of the Confucianism for young generation that hope to get a happy life in future. And let me ask you one question. Anyone can tell me any words come to you at the glance when you know this book's name? Anybody can tell me one word? This book means a happy life. Can you describe this book in another word? Because it's a happy. Any other word? 10，请拿下接收器，以免丢失。 Anybody can do it? I will think another way should be fast or successful, right? When we describe our life, what's your target? What's your mind, ideal life in your mind? So maybe we can say it's happy, fast, and successful. This book including 5 parts. The part 1 is 孝悌. That means
dutiful to parents, respectful and loving to our siblings. Second part, the Chinese pronunciation is 谨信. It's occasions with the world and be a trustworthy person. Third one, the Chinese pronunciation is 爱重. That means love all equally. The fourth part is Chinese pronunciation is 亲人. That means worship and compassion all equally. The part 5, the Chinese pronunciation is 学文. That means learn way to learn and learn the knowledge to improve the quality of life. I consider this 5 parts we can divide it into 4 sectors. Second one is ethical relationship, regarding with family, with your family members, with your parents, with your siblings. Second is a way to life. The third part is the love. This including the 爱重 and 亲人. For love all equally, and consider it is a micro perspective to people, individually. And the worship and compassion is a macro perspective. I think Doctor already introduced this one before, right? Today, this one. It is very, even to Chinese, difficult to understand. I think the honest. Yeah. And then the last part is knowledge. Knowledge including 2 parts. It is learning skills, and that is spiritual life. I will introduce some sentences with you for each part. First part, the ethical relationship. The parents, for this one, when my parents call me, I will answer this right away. For this one. And when they ask me to do something, I will do it quickly. I think this conception is not only for the family. I think we will, even with inside business organization, I think it is the same way. When my boss call me, I will answer and follow his instructions quickly. Another one is, before going out, I must tell my parents where I'm going. For parents are always concerned about their children. This one, after returning home, I must go and see my parents to let them know I'm back, so they do not worry about me. So as the children, or as the young generation, we do not let our parents worry about us. So that's why before going, we pass information to them, and come back, we tell them we are back. It is for safe. In China, for the schools go to the summer holiday, summer vacation. For the summer vacation, some children or some students will feeling so happy. That's why it's go to the river. Unfortunately, like that. But if they come back home first to tell their parents, I will go where I will go, the parent will consider it's dangerous or not. They will do not go in. That means I will give you an example. Before going, please tell the parents where you go. Because parent is parent, they will know some activity is dangerous. They will to say, do not go in. Can I go to swimming in a river? Actually, it's very dangerous. Seriously, will lose their life. That's why it's that. This one, that means
maintains a permanent place to stay and lead a routine life. I will perspectives whatever I do and will not change my aspirations at will. That means make everything in a regular life and keep everything regular. Like you need to get up at 6:30 and what time to have a lunch. With exactly time, you should have the time schedule to do that and keep it regular. Do not change sharply. Sometimes if some friend call you, oh, tonight we go out to have dinner, and the dinner because we checked each other very happy, so we have to go home with a 12 o'clock. If you sleep too late, you couldn't get up around 6:30. That's why the second day's routine is a bit broken. You will spend more energy and time to make it come back to a regular life, come back to a routine. So that's why the Chinese Asian trying to teach us. Make everything regular. Make your day schedules regular. Next is to our siblings, members, our brothers, our sisters, our uncles. That means when I value of family ties more than property and belongings. Now resentments will come between me and my siblings. That means familyship is more important than money. I think all over the world should be the same thing. That. 请拿下接收器，以免丢失。 This one. When I am careful with words and hold back hurtful commands, my feelings of anger naturally die out. Be kind to everybody, especially to our family member. It is our Asian trying to teach us. Next one. Before error, I will speak softly. But if my voice is too low and hard to hear, it is not appropriate. That means inappropriate way to communicate with your siblings. That means elders is not only for your family member, whoever in the world. Like I meet the doctor, I also want to speak softly, and I will ensure what I say clearly. Just like when I start, I will ask you if I introduce unclearly, you can interrupt me. I will stop and repeat to you again. 请拿下接收器，以免丢失。 Next, it is way to life, including 3 parts. First, be cautious. I will avoid doing things in a hurry, and doing things in haste will lead to many mistakes. I should not be afraid of difficult tasks, and I will not become careless when the job is too easy. That means be patient, be brief. In Chinese culture, the hurry has a 2 parts. Hurry part. That means 请拿下接收器，以免丢失。 hot. And a 2 part. That's a hot. This one is a if you get hurried, you will lose your heart. That means it's a hurry. It's a video hurry anyway. Don't. When I say don't engage in a lot of things, you make your jobs in the
in order. Otherwise, when you're focusing on one job, and then you might go to another job. That means busy. And in Chinese, what there is things I. Next, get up each morning before my parents. At night, I will go to bed only after my parents have gone to sleep. When I realize that time is passing me by and cannot be turned back, and then I am getting older year by year, I will actually treasure the 请按下 present 接收 moment. 器，以免丢失。 I think currently sleep late is a long more life, right? Whatever the young generation, even they have every night people sleep, watching the mobiles, watching the Facebook, to check the social comments, right? Check which updates on the news. That's when Asian China actually they don't have any information, kind of information. They don't have the way to touch the informations. They never guide us. Should we get up earlier and sleep late, sleep earlier before the times? That means self-discipline. You can say be trustworthy and believe. When I see others do good deeds, I must think about following their example. Even those by all achievements are still far behind those of others, I am getting closer. That means we need to learn some others better than me. Even following. We can set up this our target. We just to follow. Now I can see that because it's very difficult for us. We're not learning. 请拿下接收器，以免丢失。 But this one is contracted to this one. When I see others do wrong, I must immediately reflect upon myself. If I have made a sense mistake, I will correct it. If not, I will take extra care to not make the same mistake. I think it's very important in modern life. I think you have made, I think almost you have a Facebook account. The Facebook account comments something like this. If you somebody to make a comments in a Facebook account, they will, yes. They currently, why a lot of people like to blame somebody else? Because they know they pay nothing. They pay nothing. That's why I think this one, even our Chinese trying to teach us, when we see something wrong, the first step to reflect yourself, not blaming. It is kind of like a mirror. Whatever is good or bad, it is a mirror. You can see who you are in the mirror. It's a virtual mirror. Change yourself in making you better, and then to update your comments. I think some just kind of like in your airplane, when some emergency happen, you first look at yourself and look at somebody else. It's the same meaning of that. This one is a belief. If any mistake I make is inadvertent, it is merely a mistake. If it is done on purpose, however, it's an evil act.
That means how to define thought. Some thought is careless, and we can call it a mistake. But you intend to make something wrong or make something badly, and also want to get benefit from it. It is an evil act. That's exactly. It is Chinese Asian Confucianism teaches us that. The third part is love. Have a two part. First is a micro perspective. Love all equal. Human beings, regardless of nationalities, race, or religions, everyone should be loved equally. We are all sheltered by the same sky, and we all live on the same planet Earth. Human beings are the same, no difference. Whatever the country, whatever the religion, world, it's the same. So we need to love them. That's true. It is individual. What I ask others to do, I must first ask myself if I will be willing to do. If it is not something I will be willing to do, I will not ask others to do it. It is means this is a macro perspective. It cannot consider. It is a high levels. It is high levels of love. It's love. It's not individual people. Individuals. It's to the group or to the society. If you want to ask somebody to do it, you need to consider you can do it or not. You must do it and ask the people to do it. Dr. He, to translate the Chinese ideas to this, 己所不欲，勿施于。If you don't want, don't tell another people to do it. If you ask another people to do it, first of all, you need to get it done. You're kind of like to me. If I ask my children, you must respect me. It is me what I need to respect to my parents. I must respect to my children, grandparents. That's exactly. It's a good example for you. That's why. If I use my influence to make them submissive, the hearts will not be with me. If I can convince them with such reasoning, they will have nothing to object to. You need to convince the people. You need to convince the people with a good reason. It's good deal. He needs to understand and follow it from his heart, not from your influence. In some business organization, so I'm your boss. I ask you to do it. Don't tell me you don't tell me you like to do or you reluctant to do it. You must do it. It is means use the influence to make them submissive. You need to make them to love to do it and get done. That means for this one's virtuous compassion. This one. If I can be close and to learn from the people of great virtue and compassion, I will benefit immensely. My virtues will grow steadily, and my worth doing will lessen day by day. That means, also means virtuous compassion.
We just keep the mind. 已时， Stay 请拔下接收 to 器， close and 1点 learn 60。 the grace, virtue, and compassion. But practice day by day. It is a way, not only for learn, but for practice. It is for me. If I choose not to be close and learn from people of grace virtues, I will suffer a great loss. People without virtue will get close to me, and nothing I attempt will succeed. It also says that discipline is a self-discipline. When you realize which 请拔下接收 things 器 good, ，1点60。 which is bad, you need to practice good things and try to avoid the practice of bad things. That's knowledge. That's the two parts. First, how to learn. Second is knowledge. In Chinese Asian, the Chinese culture, for the study, they have a 3 requirements. Pay your heart, focusing on your eyes, and repeat the knowledge regularly. 10，请拔下 And 接 if 收 you, 器 if you ，1点 the heart, 60。 the eye, and the voice in the good levels, the knowledge should be go to you. The knowledge will become to your own knowledge, not only in the textbook. This one. I will give myself a lot of the time to study, and dice will study hard. If I devote enough time and effort, I will please understand. That means a plan, target is most important. We need to keep enough time to complete 请拔下接 our 收 target. 器， It 1 is 点 this 60。 master plan. Secondly, this one. Study hard. Even your master plan is 1 year, 2 years, but each second, each minute, each hour, each day is most important. It is the time. Time is one-way street. When you pass it, you couldn't call him back. You couldn't call him back. So that's why this means 10， study. 请拔下接收器，1点60。 If you do the way, if you choose first, the heart, eye, and the voice, and the study heart, is 4 components to ensure you can get the knowledge. When we see, I don't know if you go to the YouTube, in the Chinese Asian classroom, all the children will read a book. Maybe 4 hours half day, 3 hours they are reading a book. Very interesting. This one. Let us be harsh on myself, not give up on myself. To be a person of the high ideals, moral standards, and the virtue is something we can not attain in time. Happiness. Believe yourself. This regarding how you learn. This regarding how you manage your time. It is a good will. The 3 sector can ensure you can get the knowledge. It is a Chinese Asian giant to consider how people to get knowledge in reach. This is my conclusion. The deeds with the guide of happy life totally have 1,008 Chinese words. Outline 24.
First part, 264. This is a partition. Out of those, the second part is the most important. And for 384 words, almost 30%. That means this one not only for family, it is your way to handle with your word. I will show my opinion with you guys for that. First, this is not only for the young generation, but for all the human beings who's living in the world. Just like before, I shared with you, if we ask our children to do it, first you need to do it. Second, it is handbook which conducts make our life better day by day and ensures our lives productive. We can teach our children, or if you in a business organization, it is kind of like a company culture. You can ask your children or your staff to follow it. It's very easy. Just follow it too. Just like before we said, it's know-how. It's not only for the requirement. It is a know-how. It's a guide. The difference between requirement and guide, I think a guide is better because they're very easy. If you know the English version or English word, the Chinese word, you know how to do it. No need to consider, how can I do it? I think the book, this is a handbook. The third, the order is the most important element of the real world. The word should have some order. In Chinese culture, family in the first place of the life's order. Family number one. If you couldn't make your family happy, how can you fulfill your duty in the work, fulfill your duty in your business or education? Just like, for example, when you're focusing on your work, your children fighting with your wife is calling, blah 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 blah. You couldn't focusing on work like immediately. Maybe you will think, I need to come back to sort it out the complaint, sort it out the problem or not. So that's in Chinese culture. Make your family in order. It is as important to you to fulfill your duty in work. And the cautious and the trustworthy are the foundation of the people to operate with the world. I think that's one. Whatever is Chinese culture and Western culture is 100% the same. Credit, it is a foundation of the modern business world. If you don't have credit, nobody can trust you. How you can communicate with the world? Knowledge is a key part of an established life. Learning. In Chinese culture, we say the Chinese word is 活到老学到老. You need to learn day by day. Whatever what's your age, is a 7 or 80. You need to learn day by day. Okay. This is the fourth question. Anybody can do? Can answer me? Anybody can do? You need 2-3 weeks and then Okay. You can make it. Itu mah පැහැදිලි කරේ මේ ගැඹුරු අර්ථයෙන් මේ කියන දේ. මේ මූලික අර්ථයෙන් ගත්තා මේ පොඩි ළමයිට දින පොත. එතකොට හැම එකක්ම වචන තුන තියෙන බොහෝ සරලව
තියෙන දෙයක්. ඒක නොදී අය ඒක වටපොත් කරගන්න ඕන. පොත් එක දාගන්න ඕන. ඊට පස්සේ කියන්නේ මේකේ දැන් අර මේ අත් කාර්යයෙන් වහලා ඉතිරිලා මේ කොම්බියුටර් කියවගෙන අවුරුදුෙන් කියලා දෙන්න කියලා වෙන දෙන්න හදන්න. ඉතින් බොහොම කෙටියෙන් කියුවා. අර අපි වැඩි හිටියෝ ඉඳලා වැඩි කියන තේරුම් කරගෙන ඉඳලා මේක වචන පාවිච්චි කරලා මේක තේරුම් කරලා දුන්නා. නමුත් මේකේ මොකද කියවන්න පස්සේ මේ සිංහල පොත සිංහලේ වල හැම වාක්‍යයක්ම තියෙනවා. ඒ කියන්නේ ඒක වල තරම වැඩි කියලා මට හිතෙන්නේ මම අද ඒ කියන්නේ ටිකක් මේක අර සිංහල අර සරල අපි සුභාසිතේ ලෝකජ සංග්‍රහයෙන් මූලික කවි වලින් වගේ මේක කියනවා නම් ළමයිට අපි කියන භාෂාවක් තියෙනවා. ඒ භාෂාවෙන් තමයි මේක කියවෙන්න ඕනේ කියලා මම හිතනවා. මේක තමයි මේකේ ආර්ථය මම පැහැදිලි කරා. ඉතින් දැන් ප්‍රශ්න තියෙනවා මේ සම්බන්ධයෙන්. Did you learn the same knowledge before? Yes, in Buddhism we have, in Buddhism Okay. we come across many of these words of the Mangala Sutra or the Parnina Sutra. Yes. So that most of these It's most the same. So many things is same in our culture. It's the same with your culture. Yeah, I think so. Yeah. We have to respect our parents, and then when we go out, we have to tell them. When we come back, we have to show our face. We have already written. That's all things same. I thought it is a common sense all over the culture, not only for Chinese culture. We are here just to tell you how the Chinese culture can consider these virtues and spiritual ability in the world. I think this one are very interesting. Is it suitable for modern life? This part. Is it suitable for modern life? yes, maybe. Anybody can tell me about how's the in Sri Lanka culture, how's the family relationships? Can you introduce your family relationship with me among the in Sri Lanka culture? 请拔下接收 I have a lot of 一 Sri 九 Lankan 十 friends. They are also very concerned about their family relationship with their parents, grandparents, their children, and with their uncle and aunties. I got deeply inspired. I think it was the same with Chinese culture. But if somebody have any story to share with us. Yes, we also have this extended family, like all the parents, grandparents, and Yeah. so I see in Chinese we see that I have been really, so I have seen that that's the family relationship. So the extended family, but unfortunately the rest through our education is unfortunately biased with this kind of concept. So it's been eroded to some extent. Yeah. So people are talking of legal, you feel that even some parents, they allow these children to do whatever they so that's the link is being very becoming weak because of this Western influence, even social media. Yeah, that's right. My children also the same. But if you go to our villages, now you live in this Colombo city. Colombo is totally different world for us. Yeah. You know, that in Sri Lankan culture, the Sinhala culture, this, Colombo is something else, not Sri Lanka. Colombo is a commercial world. Not only commercial, culture is totally different from our village culture. Okay. Actually, that we, even in the lifestyle, you see that our single people majority, they don't like to live in these apartments. They live in the single house and outside Colombo, and that's totally different. In China also same. In China, they will divide. They will divide our cities. Yes, the first line, second line, and the third line. Beijing, Shanghai, and Guangzhou is China's first line city. First line city means what? Yeah,
relationships people to people, almost like America, like Europe. But in China, I noticed something, even in Beijing, Yeah. Beijing, that people within that second ring road, Yeah, that's right. they have so close relations. Yeah. They are very traditional. It's a native, Native. Beijing native, Native. but for the people who's From outside. from outside, it kind of like the business, so commercial relationship. But in Chinese village, outward, they also have the same. They also have to follow the Chinese culture. Or it's the same. They are very concerned about the family ties. But for this Confucianism to have a long and deep influence to Chinese people, when something happens, the Chinese people will help each other. Example, from the 2008 earthquake in Sichuan. Yeah. When earthquakes happen, all the Chinese, they will donate to the people who's in the Sichuan province. And this one, not only for China, in Sri Lanka also. I remember each in May or June, I couldn't remember which month, have a big flood in the mountain area. The Chinese company, Chinese people also donate money to them. But it's not big money. We just show our heart. That means this exactly meaning of this. Relation, compassion. When something happens, we not consider we are Chinese. We not consider nationalities. We not consider. It's a true heart. Okay. I'm done. Thank you for coming. Are there any questions? Please. Is there any other question? Any question? Similar yang kawan. 你讲的太快了，多讲一点。 If you're interested, from 请把相机收起， I 以免 will 丢失。 one by one to introduce these guys. We recite example, some stories. Actually, this last sentence, it is suitable for Yeah, other yeah. life. Actually, that is the Western life, Western people. Now they are coming back to this culture. Yeah. I think some time ago, the Switzerland, they made a law to respect the elders, Yeah. call Mr. or Madam or Sir or something like that. Okay. So now they are learning that pattern is not good. 请把相机收起，以免丢失。 These things actually, it is good for our modern life. We have to continue this thing because we already had it, Yeah. and we should not ignore that one. We have to learn this and more, and we have to continue this. Good point. Perfect. Is what you're talking is so perfect. My point, my opinion is very suitable for modern life. In my opinion, for this one, it's the main part. Just means cautious with the word, be a trustworthy person. That means a credit. If you want to be successful in the business world, credit is number one. If you lose your credit, nobody will trust you. You will lose any business opportunities. When we come back to the family, it's the same. If you cheating with your wife or husband, the family also will. 10. 请把相机 Because 收 I 起。 think in this book, the main part is this one. I think, my opinion, this book not only for the family, for the people
if you want to have a happy life in the world, they should be follow this. They should be following this instruction. That's why I call it a guide and a know-how. That's why from the beginning, I asked you any word. And the two is happy, best, and successful. I thought a lot of the word can describe this book, but I think better is happy. Now that's the successful. Happy is from the people's heart. Chinese culture, they are start. They help you to build yourself to be happy first. Yourself first. Second is a society. That's Chinese culture, conception. We come here as and such different pronoun. This type of pronoun, out, is out, now the ignorant. This is the type, because how to define successful, which the teacher, but you couldn't to consider even somebody is successful, but their life not meet this requirement. So that's Chinese Confucianism require you inner spherical work first, make it best, and then use help and work it better. That's my opinion. It's my opinion to how to and Chinese culture teach us. But in the Western culture, they will say you want to be successful. Yeah, best. To make the world best, but in China, make your best and make world best. That's what I say so. It's true. The order is the most important elements of the world that fact. Even the Western countries or the Western culture agree that. But family is in the first place not his order. That means first, yourself. Second, and three, people. Four. 请拿下接收器，以免丢失。 These two, it is important. And this one, for virtue and compassion. It's my opinion, not it's not a Chinese culture exactly. It's my understanding to this book. Thank you. Any questions? Forgetting the best happiness means acquiring more and more feeling of neediness and using all sort of marketing Yeah. methods. They try to Yeah. make people they are happy acquiring many new things. But 请 in 拿下接收器， we have 以 a 免 better 丢 word 失。 called Santushti. Yeah. Santushti Paramandana. What is English? Translate that in English. Santushti Paramandana. That's contentment. You are be content with what you have. Yeah. In the Western Western culture. So but they are trying to impose that on us. Yeah. Using all sorts of methods, even media and all these things, they are imposed there. Even our food, Yeah. everything, our education, everything is being heavily influenced by this Western trends. Now, for example, the family. Now they say in some states in America, they don't use the word father mother. They say first parent, second parent. Sure. With this second, they are promoting that same-sex marriage. So that's the thing. That's the sort of thing they are trying to impose on others. Actually, in this book, they don't all using name Yeah. the parent. That's why we say in Chinese culture, yourself and family is number one, number two. In the number one, number two position place in his consideration to the world.
ultimately to help your family. Marriage, siblings, and then do sacrifice to the world, make it better. That means you are right now. What's the proposal for the one human being in world? In the Western culture, you need to make the world better. You need to create value to the world. But Chinese culture, you should be do your best and create the value to the family first and to the world. That's a Western culture and Chinese culture difference. It's difference. 这就修身齐家治国平天下是吧？对，这就是修身齐家治国平天下。博士可以，你跟他们解释修身齐家治国平天下。 එතෙන්දී මූලික දෙයක් තමයි අර දැන් අපි ඔබ දැන් මම මුලින් හොඳ වෙනවා කියන එකෙන් අදහස් කරන්නේ මේ තමන් තනියෙන් ඔක්කොම කරනවා කියන එක නෙමෙයි. يعني මුලින්ම පටන් ගන්න දෙමාපියන් සැලකීම හොඳ වෙනවා කියන එක. ඒකට පවුලට සැලකීමෙන් තමයි හොඳ වෙන්නේ. සමාජයට සැලකීමෙන් තමයි හොඳ වෙන්නේ. ලෝකයට සේවයක් කිරීමෙන් තමයි හොඳ වෙන්නේ. ඔය හොඳ වීම සාර්ථක වීම සඳහා තමයි අධ්‍යාපනය කරන්නේ. ඒක අධ්‍යාපනය කියන එක මුලට වෙන කතන්දරයක් නෙවෙයි. අධ්‍යාපනය අවශ්‍ය වෙන්නේ කියන අපි අනිත් අයගේ ඇස්වලින් බලන්න ඕනේ. කියන්නේ දැන් අපි පිළිපෙන්නේ බලලා හිතලා මදි මේ ප්‍රශ්නයක් අපි තේරුම් ගන්න තව අපි අනිත් අය ඒකට පොත් ලියලා තියෙන වෙනේවා තියෙන ඒවා බැලුවම පිට ලැබෙනවා මේක වෙන අයක දැකලා තියෙන විදිහ. එතකොට ඒ පවුලට සේවය කිරීමෙන් තමයි හොඳ වෙන්නේ. දෙමෝපියන් සැලකීමෙන් සමාජයට සේවය කිරීමෙන් තමයි හොඳ වෙන්නේ. ඊළඟ ලෝකයට සේවය කිරීමෙන් තමයි හොඳ වෙන්නේ. ඒක තමන් බෙස්ට් වෙනවා කියන්නේ යන්නේ तो ये बेस्ट भी हो तो तවත් बेस्ट भी සඳහා තමයි අපි ඉගෙන ගන්න. These concepts come from the analysis of Confucius. Any more question? ram omkai ram tama ko ja thi ni ka ta to ni kon ko ne ko. 听什么？那个第一个会那个。弟子规。哦，有。哦。 දැන් මුලින් අපි පොඩක් මේ විනාඩියක් දෙකක් අහන්න සමහරවිට තේරෙන්න ඕනේ නැහැ. නිකන් මේ මොකද්ද ඒ කියන එක. 行有余力，则以学文；无力行，但学文。 මේ විදිහට අර අකුරු තුන කියනවා. 成何人？ මේ විදිහ. 但力行，不学文。 එන පොඩි ළමයෙක්ට තේරෙන විදිහට ඉතාමත් සරල භාෂාවෙන් ඒ විදිහ තමයි මේකේ කියන්නේ. ඒවා. 有三道。 එහෙම පොඩි ළමයෙක් මේක පාඩම් කරගන්න. එයා වණ පොත් කරනවා. මෙහෙම කිය පාඩම් කරගන්න. කියන්නේ මේක වෙන භාෂාවකට කරලා තියහගේ අමාරුයි. ඒක මම කියන්නේ මේක කවියෙන් කියනවා නම් හරි ලේසි. මේක හැම එකම මේ බොහොම අකුරු තුන තියෙනවා. ඒ වගේ සංසකින් කියන්නේ ඒ වගේ සංසකින් කියන්නේ සංස. ඒකේ සංස. It is called a reason. Three words. 就人问。 අනේ ඒ විදිහට නිකන් පොඩි හැඟීමක් ඇති කරගන්න අපි කිව්වේ. දැන් මේකේ තියෙන්නේ ඒගොල්ලෝ සිංහලයේ බැලුවම තේරෙයි. ඒකේ අදහස හැබැයි ඒක විස්තරාත්මකව කියනකොට ඒ රහ නැහැ. රහක් කියලා එකක් තියෙන පොඩි ළමයි රහ නැත්තම් කියවන්නේ නැහැ. මේක කියන්නේ ඒ එහෙම ලෙඩක් පොඩි ළමයි මේකට අරගේ හඬ එන්නෝ. ඒ හඬ එන්න මේක අර සමාජය පරිවර්තනය කරන්න තියෙන ලෙඩක්. පරිවර්තනය කරන්න ගියාම මේ මොකද ඒක කරනවා. ඒ කියන්නේ එකක් තමයි භාෂාව උත්පන්න කරනවා. අනිත් එක ಗುಣධර්මයක් ඇතුළත් කරනවා. ගමන. මුලින්ම ಗುಣධර්ම වලින් තමයි මේ අපේ පොත කියවෙන්නේ මේක තමයි. ඔව්. එන්නේ පොත කියවන්නේ අකුරු ඉගෙන ගන්න. අකුරු ලියන්නත් කලින් තමයි මේක කියවන්නේ. ලියන එකක් තමයි මේ හැම එකම කියවන්නේ. ඒ කියවලා භාෂාව ඉගෙන ගන්නවා මේ විදිහ පොත් හතරක් තියෙනවනේ. මම කියවා සංස්කෘතිය කියන්නේ අකුරු තුන තියෙන කොට. ඊට පස්සේ පැජාටෝ කියන්නේ ඒකේ කියන්නේ මේ ෆැමිලි කියන්නේ පවුලේ නම් 507ක් තියෙනකොට ඊට පස්සේ කැන්සර් කියන්නේ අකුරු 1000ක් තියෙනකොට
එතකොට මේවා කියවලා අකුරු ඉගෙන ගන්න. ඒ අකුරු ඉගෙන ගැනීම හරහා ගුණ ධර්ම ඇතුලේ වගා කරගන්නවා. අන්න එහෙම. ඒකට දෙකම එකට වෙනවා. ඊට පස්සේ මේ ගොමුනාට පස්සේ අපෝ කියන්නේ එහෙම ඉඳලා. නමුත් අධ්‍යාපනයේ අර මුලම හරියට නිවිලා බලන්න මුලම කීයේදී වගේ අන්තිමට කියනවා. වෙලාව තියෙනවා නම් තමයි අර මුලට කරන්න ඕනේ. ඒකල ඉතුරු වෙලාව තමයි අධ්‍යාපනය. මට දැන් ඉගෙන ගන්න තියෙනවා පාඩම් කරන්න තියෙනවා. මට දැන් දෙමව්පියන්ට හොයාගන්න බෑ. එහෙම බෑ. දෙමව්පියන්ට සලකලා තව වෙලාව ඉතුරු නම් තමයි ඒකින් ඉගෙන ගන්න. ඒ මාර්ග බලන්න. 博士，你能不能邀请他们？因为他们都是教育工作者嘛，然后又是做父母的，你问问他们斯里兰卡有没有什么好的家庭教育的方法，也可以分享给我们嘛，是吧？就是让他们说一下，就是斯里兰卡他们是怎么教孩子的，啊，然后我们可以讨论。 අපේ ස්වාමීන් වහන්සේ අදහස් කරන දේ තමයි දැන් ලංකාවේ ඔකේ හැමෝම ළමයි ඉන්න අය ළමයි හදපු වඩපු අය සහ ඉස්සරහට මුදුලා ආවෝ එහෙම තමයි වඩනවා. එතකොට අපේ ස්වාමීන් වහන්සේ මේ ඉතින් එහෙම අයගේ අත්දැකීම ළමයි ඉගෙනීමේ අත්දැකීම සහ ඒ සඳහා යොදාගත් උපක්‍රම ගැන යම් කිසි දෙයක් තියෙනවා නම් පොඩ්ඩක් කියන්න. ඒ කියන්නේ ඉංග්‍රීසියෙන් කියන්නේ ලංකාවේ එතකොට ඒක අපිට සාකච්ඡා කරන්න. අපේ ඔයගොල්ලෝගේ අත්දැකීම් ළමයි උගන්වන්නට පොඩි කාලේ ළමයින්ට මේ විදිහේ ගුණධර්ම පුරුදු කරන්න අනුගමනය කරපු උපක්‍රම මොනවාද සහ යොදාගත්ත ක්‍රම මොනවාද කියන එක. මේ විදිහේ තනි පොත් කියන්නේ දැන් ඔයාලට හදාරව පොත් තියෙනවා. ඒ වගේ. ලෝක වැඩ කියන්නේ ලෝකෙට වැඩ තරසන වගේ අර්ථයක්. ඒකට මේ විදිහට පාවිච්චි කරන ක්‍රම තියෙනවාද සහ ඒ මොනවාද කියලා අහන්න. So we had traditionally we had some books on for the children, like Nampotha. So Nampotha is a book on all the names of the villages, the traditional villages and the temples. So the young children they get familiarized with the geography of the country. It is very similar with your that 100 family names. So in that case, the Chinese children learn about the family names. In this case, our children learn about all the villages. Because our education was centered around the temples. So early, before these invasions from the west. But unfortunately, they destroyed almost, not completely, but even today, even our normal curricula, schools, they don't teach these things. Not even in the temples. Now our children go to the Sunday schools at the temple, but even at those schools, they don't teach that. Very unfortunate. Only the monks, of course, the monks, they learn these things at the temple. Others, the laymen, unfortunately, it's being neglected. But those old books are still available in the bookshop, and we usually buy those books and give to our children. In 1990s, in China is the same situation. It is the same situation. Currently, education systems also from the Western side. In China, it's the same. 6 years, 6 grades in primary school, middle school, high school, university. It's 100% copied from the Western world. In China, it's the same. But that's why it is good time we need to call back our culture. In China, we call back our culture. That's why I asked you this question. Is it suitable for modern life? True, it is an Asian book, but the consumption, I think it's a permanent. When I was living in the Asian, or living in now, should be a sense of, it is a sense of guide. I just told you about before that. It is my opinion. If we want our children, our next generation to follow it, the number one, us need to do it
for this discipline, if we want our children, if we want our next generation to follow it, first of all, the parents 请拿 should 下 be 接收 followed 器， first 以免丢失。 to make good sample from the example. I tell our children, don't look at the phone when we have a meal. When we say like this, the phone in my hand. How the children will complain, why you look at the phone? That means we call for our Chinese generation, whatever next now and grandparents, all country, all Chinese need to go through it. It's not difficult. Follow the word, not difficult, but it's the most difficult if you want to follow it. In Chinese, one Confucianism people, they will say, combinate what you know and what you do. 请拿下接收器， It's 以免丢失。 100% When you did differently, you will do differently when you call for another knowledge. It's totally different. Nobody will trust you. Just like I gave you example. When we on the table, you look at your food and tell your children, don't look at the food. No, it's a very normal comment. It's a very normal comment. But currently, the mobile phone kind of like our actual oxygen. Nobody need a phone, but we need to spend our time with our children, with our next generation, even with our parents. But there are some things in this book, you get something, sometimes it's difficult to follow. That means that you have, that means when a parent died, Yeah. you have to mourn 3 years. That means that we have Agree with you, but we currently, for modern life, we need to consider what's the key consumption. What's the key consumption? Because for this one, it's a suitable for the Asian life, but something is also suitable for our modern life. That's why when I show you the Actually, we also have something very similar in Sri Lanka. That means someone died in our family. Yeah. We usually don't celebrate New Year in the coming year. We just for this you need to critical consideration. Something suitable for the modern life, something not suitable for the modern life. So we give you 2 sentences. This whenever in the Asian times and the modern times, you can follow it. We not require everybody 100% to copy that. Don't copy that. You need to consider what's the logic, what's the key consumption to take it out. In Chinese culture, we will say improve day by day. Because they don't know you know the word you use. 请拿下接收器， We need 以 to 免丢 control 失。 that. To get the key receptions, consumptions, and to consider it. For example, I give you an example. If you in some business organization, when your boss, GM or director to call you, definitely you want to choose his answer. And their order, you should be to follow it first. It's not suitable for the family, also suitable for the business organization. Even the company, the army,
The journal asks you do the social definitely you do immediately. 请拿下接收器。 And for this one, should we do it? Actually, in this case, we have some modern method. Actually, when my parents alive, a few years ago, 10 years ago, Yeah. then I was living in Kalambu, Yeah. and they are in the village. Then I know that my mother and parents are always concerned about me. Then I have a habit every day at 7 o'clock. I'll call. In my university life, it's to 1998. That time I don't have any mobile phone, only for the public phone. So my parents asked me one time, 1 week, to call them to report to give them my study briefing and how my university life briefing. Yeah, it is the same. We need to call them. And also we have the tradition of when someone dies in the family, the ladies they usually dress in white. They dress in white, full white. Others also know that somebody, some close relation has died. And in India I have noticed this. So when a close family member dies, especially the young people, they shave their head. So that those are in Asian countries, these traditions are there. But unfortunately, the West, the true they are. For example, the worst word is democracy they use. There's a beautiful book written by an American author. The America's deadliest export, democracy. Democracy is a name in the October. Now you need to round or hold the high parents. Oh, I agree with for this one. What I said, sure. 请拿下接收器。1点60。 You for everybody need to use gratitude sort to think about it. First, consider something is the same. Secondly, to consider is good or what. Thirdly, if you're not suitable for your life, take away. That's why we say we not teach you today. Today I will share with you what's the Chinese culture, how's the social order in Chinese culture. We say so we share. It's not teach. But something that when we are very small, we think it is not that important. So when we come to 20s or 30s, we still think it is not relevant. Yeah. When we come to 40s, we know it is very important. And I thought for any human being, that's why it's a basic requirement. Everybody should be followed. Whoever in 40 years old, 50 years old, even 80 years old, it's kind of like a discipline. That's why we say the book name is for young generation, but for all human beings, it's my opinion. So that's why we say it's my opinion. Not we want to teach you. Today I just share our opinions, not teach you. We just hope you to get a grasp about the Chinese culture. What's all the consequence in Chinese culture. We say so. Those are people. 10，请拿下接收器。1点60。 සිස්ටම් එකක් ඇතුලේ අධ්‍යාපන හෝ දහම් පාසල සමහර ඇතුලේ දැන් මෙහෙම මේ ethical relationship සම්බන්ධයෙන් එහෙම නිකන් විධිමත් මාර්ගෝපදේශයක් නෑ නේද අපේ. අපි ප්‍රධාන එකක් තමයි මේ අපි අර එහෙම විධිමත් ලියවීමක් වෙලා නැහැ දැන් අපි දැන් අද ගත්ත නම් පොත සවස්කඩ වගේ ඒවා ගත්තා නුවර යුගයේදී පොත් මේ තියෙනවා. එතකොට නුවර යුගයේ අයට පොත් ලියන්න පුළුවන් නම් ඇයි අදායට ලියන්න අනේ අපි එතෙන්ට යන්නේ නැහැ අපි තාම පරණ එක කියා ඉන්නවා මිසක් නමුත් මේ අවශ්‍යතාවය තේරුම් ගන්න.
ඒකට ප්‍රේමයක් අපි හදාගන්නවා. ඒකට ගැළපෙන දැන් අපි ගාව සංකල්පේ තියෙන්න පුළුවන්. සංකල්පේ දැන් අපි දැන් සමහරවිට ආර්කිටෙක්ට් ඒගොල්ලෝ ගාව අදහස් කියනවා ඒකට ගැළපෙන ශිල්පීන් හොයාගන්න ඕනේ මේ වැඩි කරන්න. අර ගෙවල් හදන්න බෑ. මොකද ඩිසයිනර් හදන්න බාස්ලා කොන්ට්‍රැක්ටර්ලා එහෙම වෙන කට්ටියක් ඕන. ඒකට අපි කරන්න ඕන මේ concept එක අරගෙන යන්න ඕන මේක කරන්න පුළුවන් කියන එක. දැන් අපිට මාර්කින් අර මගේ යන්නේ මම ගෙනල්ලා පෙන්නුවේ. දැන් මේ වගේ බාස් කෙනෙක් අපි හොයාගන්න ඕනේ මේ වැඩේ. එයා තමයි මේක ලියන්න ඕනේ. ඊට පස්සේ එයාට ඒකට අනුග්‍රහය දීලා අනුබලය දීලා කොළඹොර එයා ලව්ව මේක කරවන්න. අන්න ඒක අපි අතින් වෙන්නේ නැහැ. කෙනෙක්ගින්ම තමයි ඔක්කොම බලාපොරොත්තු වෙන්නේ. අන්න ඒක වැරදි. අපි අර සංවිධානයක්. නමුත් චීනයේ ඉතිහාසය පුරාම එකක් මූල ග්‍රන්ථයක් තියෙනවා. අපේ මූල ග්‍රන්ථ ගොඩාක් නැත්නම් පිටකයකට මූල ග්‍රන්ථයක්. ඒකේ පිටකේ ගොඩාක් දෙනවා කියනවා කීම සතිසා වන්දනීය මොන ගත්තම ඒක මූලික ආකෘතියක්. ඒ මූලික ආකෘතිය නැත්නම් කාරණීය මෙතන රූපයේ තියෙනවා මොනවා හරි මූලික ආකෘති ගොඩාක් තියෙනවා. ඒ ආකෘතියක් එකක් බේස් කරගෙන ඒක උඩ ළමයින්ට සුදුසු දෙයක් අපි විසින් කරන්නේ. ඒ දැනට නම් අපි රෙද්දක් නැහැ. අපිට අඳින්න රෙද්දක් කරලා පාවිච්චි කරන්නේ නෑ. කියන එක පාවිච්චි කරන්නේ නැහැ. අපිට අනන්‍ය විදියට කෑම ගත්තත් නේ. අපේ ඉතන මේ විදිහට කරනවා. අපේ අපේ රටේ තිබ්බ කිරිවෙන්නත් යනවා. ඒක ඔය තුල අපේ තිබ්බ මූලික අර බේස් එකේ බුදුදහමේ තිබ්බ මූලික හරය මිනිසුන්ගේ ජීවිතයට එකතු කරන විදිහටනේ. හරියට කල්පිසිස් කරා වගේ ඒක වගේ මේ එකක් තිබුණා. ඒක හින්දා තමයි අනේ අනිච්චන් කියන එක අනේ මිනිස්සුන්ට යන්නේ. ඒ බිඳ වැටෙනවා. ඇත්තටම දැන් අපි අත්දැකීම් තුළ එහෙම ජීවිතේට හරපද්ධතියක් එකතු කරන එකක් නෑ. හරියට කැටලොග් එකක් දෙනවා වගේ තමයි මේ ටෙක්ස්ට් දෙන්නේ. අර මැෂින් එකක් එකතු කරගත්තාම ටෙක්ස්ට් එකක් දෙන්නේ. කැටලොග් එකක් තියෙන්නේ. කැටලොග් එකේ තියෙන වැඩ ඒ මැෂින් එක වැඩ කරන්නේ නැහැ. අර වල හිතන්න ඕනේ about now today our situation. You know, our situation is not that good. They all very sad about this today's situation. And they all commenting about the we don't have we have something that we can base something on Buddhism. We have a value system in Buddhism, but we haven't built something. We all earlier we had some book, but we don't use it. And then we have another system, educated Confucian Buddhist school, that we are teaching the monks and before Piriven. But now our Piriven are also teaching the Western culture. It's a saying happening in China from the 1990s and the 21st century. But we finally realize this book and Chinese Confucianism is our spiritual backbone. Spiritual backbone. It is our why we are different with the Western people. The difference the Chinese with Western people, not from the skin, not from the face, from our culture. How we consider the world, consider the people, consider the human beings. Because Sri Lanka culture is happened and developed in this island. Chinese culture is developed in Chinese mainland. It's total difference. So we need to use the practical way to learn everything. If you're any Western culture, you need to get good thing from the Western culture. Any change is not shoot, the things not shoot of the modern life in Chinese culture, just like the doctor who says if the parents pass away, you need 3 years to stay home to grow less. It is for the Asian life. But what's the key point? Key point is whatever your parent pass away or not pass away, you need to respect your parents. It is key point. But the way can be changed that. If we can change that, in ancient times, the 3 years stay home is the best way. But in the modern life, how's the modern life? Modern life, for example, we need to. The country in China have a public holiday.
is 5th of April. It's a public holiday. For this one, for this holiday, everybody need to come back to meet your parents. Yeah. That is our country to realize our cultures. In our culture, in Chinese people, in Chinese culture, we must respect their family members, whatever is possible, what you do it. In China, in a modern city, members, I think 1 week, 1 time they will come back, have a dinner or have a time with their parents. It is the same outcome. It's not different. You are right, but we know it is important. That's why we highlight the culture and find out the third way to meet the requirement. That's the point. Chinese people must hospitality and Chinese culture. Good. And for this one, this writer born in the 17th century, but the Confucianism be built in 500 BC. Also have 1,005 years. Also changed a lot. That's why. So we need to critical consideration of Chinese Confucianism. Need to be done like this. Otherwise, everybody will get confused. I need to do like this or what? All right. Something else? Education system මේකෙදී එකක් තමයි මේක සාම්ප්‍රදායික ක්‍රමයක් නේ. ඒකට සාම්ප්‍රදායික ක්‍රමය යම් කාලයකදී යටපත් වෙනවා. මේකක් තියෙනවානේ යම් ඒවා ඉස්සරහට යට. නමුත් ටික කාලයක් යද්දී මේ දැන් ඉන්න සමාජයේ කවුගේ කාලේ හරියට ප්‍රශ්න ආවම සමාජයේ තියෙන ප්‍රශ්න තියෙනවා. කියන්නේ මේ සල්ලි පස්සේ යන්න පටන් ගත්තා 78 න් පස්සේ දැන් උගාකයි දින අර මාස තුන ඒ කාලෙදි බලන්න හරි හොඳයි කියන තත්ත්වෙම පස් වුණානේ කියන්නේ මහා මිනිහෙක් මග වැටලා හිටියා ඉස්පිරිතාලකට ගෙනියන්නේ නැති මහා මානසික තත්ත්වයකට එනවනේ සමාජයේ සල්ලිත් එක්ක පරිවර්තනය. එතකොට මිනිසුන්ට තේරෙනවා මෙහෙම ගියොත් හරියන්නේ නැහැ. එතකොට සිද්ධ වෙන්නේ දේ තමයි මිනිස්සුම පටන් ගන්නවා මේ පරණ දේවල් අපව උගන්වන්න. සමහර තැන්වල දැන් ඔය දේවල් ගිහිල්ලා දැන් දෙමෝපිය ගැන බලන්න. කවිත් කියනවා මේ දෙමෝපියනේ අනාථ වෙලා අනාථ මඩවල දාලා ඔය ප්‍රශ්න තියෙන මේකේ ලොකු ප්‍රශ්න. ඒ ප්‍රශ්න ඇති වුණාම මේ සමාජයේ විසින් මේක නිවැරදි කරගන්න හදනවා. ඇඟ ඇතුලේ තියෙන ප්‍රතිශක්තියක් වගේ තමයි. ඒතකොට සංස්කෘතිය ඇතුලේ තියෙන ප්‍රතිශක්තියක් වගේ මේක අනිත් පැත්තට එන්න පටන් ගන්නවා. ඉතින් දැන් මේක උංගක් දැන් කොහොමද කියන්නේ වෙන තැන්වල වෙන ක්‍රමවලින් උගන්වනවා. කියන්නේ සමහර තැන්වල ඉන්නේ මොන්ටිසෝරි වල කොහොම මේක පාඩම් කිරීමක් නෙවෙයි මේක දැන් ෆෝන් එකේ ගත්තොත් මේක තියෙනවා. හරි. ආන්නත් පුළුවන්. එක එක ක්‍රමවලින් මේක දැන් සමාජයට ඇවිල්ලා තියෙනවා. ඉතින් සමහරව ඉඳලා මේක දැන් අනිවාර්යයෙන්ම ළමයිට දෙන්න ඕනේ. ඉතින් ඒ සඳහා දැන් සල්ලි මේක එකක් නෙමෙයි. ආණ්ඩුව හුඟාකට චීන හුඟාක් දේවල් මිනිස්සු පටන් ගත්තොත් මේ ආණ්ඩුව දන්නේ. එහෙම ප්‍රතිපත්ති වල මේක අපිට හොඳ උපක්‍රමයක් නේ. ඔය ආගෙන ආන්න මේක උනේ දැන් පිළිවෙලක් දැක්කම කරන්නේ. මේ අපි තිබ්බේ මේ අධ්‍යාපන විභාගයක් කියලා නැති කාලේනේ. හරි ඒකට ඒක මිනිස්සු තුලින්නේ මේ සමාජය තුලින් වුණත් පන්සල් හදන්නේ මිනිස්සුනේ දාන්නේ. ඒක වෙන ඉන්නේ පන්සල අnder සාස්ත්‍රවලට සම්බන්ධ නැහැ. ඔව් මගේ ආණ්ඩුවේ එක පන්සල හදන්නේ නැහැ. අන්න ඒක සමාජ වෙනස් වෙනවා. අපි ඒක අර ද්‍රව්‍යමය පැත්තට යොදාගෙන තිනවා පන්සල හදන්න විහාරය හදන්න තාපි බඳින්න අපි යොදාගෙන තිනවා. අපි තාම අධ්‍යාපනයේ පැත්තට ඒක දඹදිව යුගයේදී හොඳ එකක් තිබ්බා. මොකද කාලිංගමාගේ ඇවිල්ලා පොත් ලියලා ගිනි කියලා මහා විනාශයක් කරා. ඊට පස්සේ දඹදිව යුගයේ තිබ්බ ප්‍රධානම පින්කම තමයි බණපොත් නැවත ලිවීම. ඒ බණපොත් ආයෙ ලියන්නේ. ඒ ලියන්න අර තිබ්බ හිගේ නැති වෙනවා. පුස්තකාලෙදි තිබ්බේ නෑනේ. සමහර පළාත්වල පුස්තකාල පොත් ඉතුරු. ඒකට ඒවා බල නැවත එතකොට අපිට ලියන්න බෑනේ. ඒක ලියන්න පුළුවන් ස්වාමීන් වහන්සේලා ඉන්නේ. ඒ ස්වාමීන් වහන්සේලා මොන කරන්නේ මොන හරි ප්‍රොජෙක්ට් පටන් ගන්නවා. එතෙන්ට ඕන කරලා දෙනවා අඩුවේ. කියන්නේ ආන්තුරට යා තනි කරන්න බෑනේ. යා ගෝලේ වහන්න. ඒකට අනිකුත් සම්පත්.
අන්න ඒ වගේ අපි අර මේක සංවිධානගත කරලා මේ සමාජය තුළ දායක සභාවකට පොරොත්තුපත් කරනවා. එතකොට අපි අඳුර ගන්නවා මෙන්න මෙයා තමයි මේකට සුදුසු කෙනා. මෙයා තව ගෝල් මෙයාට තනින් කරන්න බැරි නම් එයා ගෝල් එක හදන්න ඕන. ඒ ප්‍රොජෙක්ට් එකටම අපි ඉන්නවා කරලා. දැන් අපි උගා කරලා ගෙවල් හදන්න සල්ලි ඕවගේ නිකරන්නේ. මම කියන්නේ එහෙම නෙවෙයි. මේ මේවත් කරා කමන්නේ නැහැ. ඒකට මේ ප්‍රධාන දේවල් අපි දායක වෙන්න ඕනේ. ඒ සඳහා කරන මේක ඉතින් අපේ සමාජය. දැන් මේ කොට කොපි කරලා සමාජය නේද දැන් අර මේ දවස්වල යනවනේ පොඩි මේ සමාජයේ යුරෝපියන්ට බැඳීම් පිළිබඳව කොට ඒකත් වඳින එක අවශ්‍යද කියන එක පොරා යනවා. ඒකට දැන් ඒ වගේ එකක් කරලා මේක හරිය ගොඩක් වැදගත් මෙහෙම මේ කොහොමද මේ රිලේෂන්ෂිප් එක පවත් කරගෙන යන සම්බන්ධයෙන් ළමයින් ඉඳලා වෙන මේ මග වෙන්නේ මොකක්ද? මොකක් කරන්න පුළුවන් මේ පොත වැදගත්. පටන් ගැනීම තනියෙන් ඉන්නේ අනුමාන අපිට පන්තියේ නායකතුමා වෙලා හරි මොකක් කරගෙන පටන් ගන්නවා ඊට පස්සේ Also an issue of thank you very much. Today our activity stop here. Thank you, Mr. Chen and Dr. Waruna give us the very good sharing, and I hope that next week we can invite Mr. Chen to give us the next session about this week. Thank you very much.